අද නුවන් නෑ ඒ වෙනුවට මම තමා අද සෙෂන් එක කරන්නේ. ඔයගොල්ලන්ට අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ විදේශ විනිමය එකේ අන්තිම කොටස ඉදිරි විනිමය අනුපාත. ඉදිරි විනිමය අනුපාත ගැන කතා කරන්න ඔයගොල්ලන්ට කලින් ඉගෙනගත්ත විදේශ විනිමය ගැන දැනුම පොඩ්ඩක් අවශ්‍ය වෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට ඒක මතක ඇති ඒ ටික කියලා. විදේශ විනිමය ඉදිරි අනුපාත ගැන කතා කරන්න කලින් අපි බලමු ආයතනයකට හරි පුද්ගලයෙක්ට හරි විදේශ විනිමය නිසා මතුවෙන්න පුළුවන් ප්‍රශ්න ගැටලු මොනවද මොන වගේ නිරාවරණයක්ද වෙන්න පුළුවන් කියලා. ප්‍රධාන වශයෙන් විදේශ විනිමය නිසා මතුවන නිරාවරණ තුනක් තියෙනවා. ගනුදෙනු නිරාවරණය, පරිවර්තන නිරාවරණය, ආර්ථික නිරාවරණය. මම එකින් එකට පැහැදිලි කරන්නම්. ඔයගොල්ලන්ට මගදී මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඕන වෙලාවක අහන්න. ප්‍රශ්නයක් අහන්න නැති වෙලාවට මියුට් කරගෙන ඉඳලා ප්‍රශ්නයක් අහන්න තියෙන වෙලාවට අන්මියුට් කරලා කැමති වෙලාවක ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ගනුදෙනු නිරාවරණය පළවෙනිම වර්ගය ගනුදෙනු නිරාවරණය. ගනුදෙනු නිරාවරණයක් ඇති වෙන්නේ පොඩ්ඩක් ඔයගොල්ලන්ට දැන් මේ ප්‍රසන්ටේෂන් එක පේනවද නැත්නම් පේනවනේ. හරි. ගනුදෙනු නිරාවරණයක් ඇති වෙන්නේ ආයතනයක් එහෙම නැත්නම් පුද්ගලයෙක් විදේශ විනිමය වලින් කරන ගනුදෙනුවක් කරාට පස්සේ හිතන්නකෝ ඔයගොල්ලෝ ඔන්ලයින් දැන් එක එකව ගන්නවනේ මිලදී ගන්නවනේ eBay එකෙන් මොනවා හරි ගත්තා කියලා ඔයගොල්ලෝ ඒක ගත්තාම ඩොලර් 10 නම් මිල හැබැයි ඔයගොල්ලන්ට අන්තිමට ඒ ඩොලර් 10 වෙනුවට ගෙවීම කරන්න වෙන්නේ රුපියල් වලින්. අන්න ඒ වගේ අවස්ථාවක ඔයගොල්ලන්ට ඇති වෙනවා ගනුදෙනු නිරාවරණයක්. ඔයගොල්ලෝ eBay එක හරහා මොනවා හරි මිලදී ගැනීමක් සිදු කරපු නිසා ඒක නිසා ඇති වෙනවා ගනුදෙනු නිරාවරණයක්. ඒ වගේම තමයි ආයතන වලට. ලංකාවේ හරි ඕනම රටක තියෙනවා ආයතන. ඒගොල්ලෝ මොකද කරන්නේ? පිට රටවල් වලින් භාණ්ඩ ගේනවා. එහෙම නැත්නම් සේවාවන් ලබා ගන්නවා. එහෙමත් නැත්නම් දේශීය නිෂ්පාදනයක්, දේශීය සේවාවක් විදේශ සමාගමකට හෝ විදේශ පුද්ගලයෙකුට විකුණනවා. අපනයනය කරනවා. ඉතින් ඒ ආනයනය කරන වෙලාවක හරි අපනයනය කරන වෙලාවක හරි givisumuකට එළඹුණාට පස්සේ එතනින් ඇති වෙනවා ගනුදෙනු නිරාවරණයක්. ගනුදෙනුවක් නිසා විදේශ විනිමයට ඇතිවන නිරාවරණයක්. උදාහරණයක් විදිහට හිතන්නකෝ ලංකාවේ තේ තාම ප්‍රධාන වශයෙන් අපනයනය කරන භෝගයක්නේ. ලංකාවේ සමාගමක් ජර්මනියේ හරි ඇමරිකාවේ හරි සමාගමකට තේ කිලෝ එකක් ඩොලර් 2 ගානේ විකුණන්න එකඟ වෙනවා. ඔයගොල්ලෝ දන්නවා අද ඔය එකඟතාවයට ආවට මෙහෙන් තේ ටික ඔක්කොම ඇසුරුම් කරලා නැවක පටවලා ඒ රටට ගියාටත් පස්සේ තමයි සමහර විට අපිට ඒකේ මුදල ලැබෙන්නේ. එතකොට කිලෝ තේ කොළ ටොන් එකක් ඇව්වොත් කිලෝ එකක් ඩොලර් 2යි නම් අපිට යම් කිසි මුදලක් ලැබෙන්න තියෙනවා. ඒ මුදල ලැබෙන්නේ ඩොලර් වලින්. කිලෝ එකකට ඩොලර් 2 ගානේ කිලෝ 1000කට හම්බ වෙනවා. හරි. එතකොට ඒක හම්බ වෙන දවස අද දිවසුමට හරි
ගිවිසුමට එළඹිච්ච දවසේ ඉඳලා ඒ මුදල හම්බෙන්න දවස දක්වා කාලයක් තියෙනවා. ඒ කාලය ඇතුළත විදේශ විනිමය අනුපාතයට අපි දැන් කතා කරන්නේ ලංකාවේ සමාගමක් විදේශයකට තේකොළ අපනයනය සම්බන්ධයෙන්. එතකොට අදාළ වෙන විදේශ විනිමය අනුපාතය මොකද්ද? ඩොලරය සහ රුපියල අතර විදේශ අනුපාතය. අපි කියනවා ඩොලර් රුපී රේට් එක. ඕක තමයි බලපාන්නේ. දැන් අද ඩොලර් රුපී රේට් එක 185යි නම් තව මාස 3කින් නම් ඔය ඩොලර් ප්‍රමාණය ලංකාවේ නිෂ්පාදකයට ලැබෙන්නේ. ඒ අතරතුර විදේශ විනිමය අනුපාතයේ වෙනස් වීමක් වෙන්න පුළුවන්. හැබැයි වෙනස් වීම දෙපැත්තකට වෙන්න පුළුවන්. අද 185ට තියෙන අගය 190 දක්වා වැඩි වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් 180 හරි 150 හරි ඒ පැත්තට අඩු වෙන්නත් පුළුවන්. අපනයනය කරන එක්කෙනෙක්ට මොකද තියෙන අවාසිය? කොයි පැත්තට ගියොත් අවාසියක් ඇති වෙන්නේ? අපනයනය කරන කෙනෙක්ට කරන්න වෙන්නේ Tamanට ඩොලර් ලැබුණට පස්සේ ඒ ඩොලර් ටික ලංකාවේ බැංකුවකට විකුණලා රුපියල් ගන්න. එතකොට අද අපි හිතාගෙන ඉන්නේ රුපියල් 180ක් ඩොලර් එකකට 185ක් ඩොලර් එකකට හම්බ වෙනවා කියලා. හැබැයි මාස 3කට පස්සේ 190ක් හම්බ වෙනවා නම් කමක් නැහැ. කැමතියිනේ. හැබැයි මාස 3කට පස්සේ 185 වෙනකොට හම්බෙන්නේ 180 නම් එතන Tamanට පාඩුවක් සිද්ධ වෙන්නේ. Taman කැමති නෑ ඒ වෙලේ. එතකොට ඇත්තටම අවදානම තියෙන්නේ අපනයනකරුවෙක්ට ශ්‍රී ලංකා රුපියල අධි ප්‍රමාණය වුණොත්. එහෙම නැත්නම් රුපියල ඇප්‍රීෂিয়েට් වුණොත්. හැබැයි රුපියල අව ප්‍රමාණය වුණාට අපනයනකරුවෙක්ට ප්‍රශ්නයක් නෑ. හැබැයි යෝගේ අනිත් පැත්ත තමයි බලපාන්නේ භාණ්ඩ ආනයන කරන සමාගමකට. භාණ්ඩ ආනයන කරන සමාගමකට ඉදිරි කාලයේ ඉදිරි දිනයකදී විදේශ සමාගමකට ගෙවීමක් සිදු කරන්න තියෙනවා. එතකොට අද ගිවිසුමට එළඹිච්ච දවසේ ඉඳලා මේ මුදල ගෙවන දවස දක්වා කාලය තුල මේ විදේශ විනිමය අනුපාතය එහෙම නැත්නම් එක්ස්චේන්ජ් රේට් එකේ වෙනසක් වෙන්න පුළුවන්. අද 185ට තියෙන රුපියලේ අගය ඩොලර් එකට සාපේක්ෂව ඩොලර් එකකට රුපියල් 185ක් ගෙවන්න ඕන එක මාස 3කට පස්සේ 190ක් වෙලා තිබ්බොත් මොකද වෙන්නේ? අර ආනයන කරුවට වැඩි මුදලක් වැඩි රුපියල් ප්‍රමාණයක් ගෙවන්න සිද්ධ වෙනවා. හැබැයි ඒක අඩු වෙලා තිබ්බොත් එයාට වාසි සහගත තත්ත්වයක් ඇති වෙනවා. කොහොම හරි ඔය වගේ අවස්ථාවක ආනයන කරු හරි අපනයන කරු හරි මේ ගනුදෙනු නිරාවරණය කියන තත්ත්වයකට ඇති වෙනවා. ගනුදෙනුවක් නිසා විදේශ විනිමය අනුපාතයේ අවප්‍රමාණ අධි ප්‍රමාණ වීමේ අවදානමට ලක් වෙනවා. අන්න ඒ වගේ අවස්ථාවක් තමයි අපි කියන්නේ ගනුදෙනු නිරාවරණය කියලා. ගනුදෙනුවක් කිරීම තුළින් විදේශ විනිමය අනුපාතයකට ඇතිවන නිරාවරණය. දෙවැනි එක තමයි පරිවර්තන නිරාවරණය. ඉංග්‍රීසියෙන් කියනවා translation exposure කියලා. මේ වගේ එකක් වෙන්නේ මොන අවස්ථාවකද? ලංකාවේ සමාගම් තියෙනවා පිට රටවල් වලින් ණය අරන් තියෙනවා. වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවේ කාට හරි පිට රටක සමාගමකට හෝ පුද්ගලයෙකුට පිට රටක පත්කමක් තියෙනවා. අවුරුද්ද අන්තිමට මොකද කරන්නේ? ඔය වත්කම හිතන්න ලංකාවේ සමාගමක් පිට රටකින් ඩොලර් මිලියන 1ක ණයක් අරන් තියනවා කියලා. එතකොට ඔයගොල්ලන්ගේ ඒ සමාගමේ ශේෂපත්‍රයේ ඔය ණය මුදල පෙන්වන්න ඕන. කොහොමද පෙන්වන්නේ? ලංකාවේ සමාගමක ශේෂපත්‍රයේ තියෙන්නේ ඩොලර් වලින්ද රුපියල් වලින්ද? නැත්නම් දෙකෙන්මද? ලංකාවේ සමාගමක් නම් ශේෂපත්‍රයේ හෝ වෙන යම් මූල්‍ය ප්‍රකාශනයක් නිකුත් කරන්නේ රුපියල් වලින්. එතකොට අර ඩොලර් මිලියන 1 ණය ශේෂපත්‍රයේ පෙන්වන්න ඕන රුපියල් වලින්. ණය ගන්න වෙලාවේ හිතන්නකෝ ගිය අවුරුද්දේ 2019 ජනවාරි 1 වෙනිදා ගත්තේ කියලා ණය. එතකොට විදේශ විනිමය අනුපාතකය
රුපියල් 150යි. ඩොලරයකට රුපියල් 150යි කියලා අපි හිතමු. හැබැයි දෙසැම්බර් 30කට ශේෂපත්‍රය හදනකොට අර ඩොලර් මිලියනේ වටිනාකම රුපියල් මිලියන 150ක් කියලාද පෙන්වන්න වෙන්නේ. එහෙම නැත්නම් දෙසැම්බර් 31 වෙනිදාට තිබ්බ තියෙන විදේශ විනිමය අනුපාතය මතද ඒක පෙන්වන්න වෙන්නේ. බොහෝ විට ඒ වගකීම රුපියල් වලින් තම ශේෂපත්‍රයෙන් පෙන්වන්න වෙන්නේ ඒ වගකීම තියෙන දවසට තියෙන විදේශ විනිමය අනුපාතිකය අනුව. ඒ දේ කරන්න විවිධ ක්‍රම කීපයක් තියෙනවා. මම දැන් ඒව කතා කරන්න යන්නේ නැහැ. හැබැයි කෙසේ නමුත් ඒ අවදානම තියෙනවා. එතකොට ජනවාරි 1 වෙනිදා 150ට තිබ්බ විදේශ විනිමය අනුපාතිකය දෙසැම්බර් 31 වෙනකොට ඒ අවුරුද්ද අන්තිමට 170ක් වෙලා තිබ්බොත් ණයට ගත්ත රුපියල් මිලියන 150 වෙනකොට ණය විදිහට පෙන්눔 කරන්න වෙනවා රුපියල් මිලියන 170ක මුදලක්. එතනිනුත් අවදානමක් ඇති වෙනවා සමාගමට. ණය මුදල ලබාගත් සමාගම. විදේශ ණයක් ලබාගත් සමාගම. මේ වගේ තමන්ගේ ශේෂපත්‍රයේ තියෙන ඕනම වත්කමක් හෝ වගකීමක් ශේෂපත්‍රයේ ප්‍රකාශ කරන දිනයට තියෙන විදේශ විනිමය අනුපාතිකයේ මත තමන්ගේ විදේශ වත්කම් හෝ විදේශ වගකීම් ශ්‍රී ලංකාවේ රුපියල් වලින් පෙන්눔 කරන්න වෙනවා. එතකොට ඒ පෙන්눔 කිරීම සඳහා අපි පාවිච්චි කරන්නේ එදාට තියෙන විදේශ විනිමය අනුපාතිකය නම් ඒ කියන්නේ ශේෂපත්‍රය නිකුත් කරන දිනට තියෙන හෝ ඊට ආසන්න දිනක තියෙන අනුපාතිකය නම් වත්කම ගන්නකොට හෝ වගකීම ලබා ගන්නකොට තිබ්බ විදේශ විනිමය අනුපාතිකයට වඩා ශේෂපත්‍රය නිකුත් කරන දිනට තියෙන විදේශ අනුපාතිකයේ විදේශ විනිමය අනුපාතිකයේ වෙනසක් තියෙන්න පුළුවන්. ඒ මත තමන්ට අපහු ලාභයක් හෝ අලාභයක් සිදු වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවක් තමයි අපි කියන්නේ පරිවර්තන නිරාවරණයක් කියලා. තුන්වෙනි එක ආර්ථික නිරාවරණය. අතන අපි කලින් කතා කරපු ගනුදෙනු නිරාවරණයකදී හරි පරිවර්තන නිරාවරණයකදී හරි අපිට පැහැදිලිවම ලාභයක් හෝ අලාභයක් දකින්න පුළුවන්. හැබැයි මේ ආර්ථික නිරාවරණයකදී එහෙම එකක් අපිට පැහැදිලිවම දකින්න ලැබෙන්නේ නැහැ. හැබැයි ලංකාවේ ආයතනයක් නම් හෝ විදේශ ආයතනයක් නම් තමන් කරගෙන යන ව්‍යාපාරයට බලපෑමක් ඇති කරන්න පුළුවන් මේ ආර්ථික නිරාවරණයේ හින්දා. උදාහරණයක් විදිහට හිතන්න ලංකාවේ රබර් ආශ්‍රිතව නිෂ්පාදනයක් කරන හරි අපි හිතමු සෙරෙප්පු නිෂ්පාදනය කරන ආයතනයක් තියෙනවා කියලා. ලංකාවෙම රබර් ටික අරගෙන රබර් ටික අරගෙන සෙරෙප්පු නිෂ්පාදනය කරනවා. එතකොට කිසිම ආනයනය කිරීමකුත් නැහැ. මේ හදන සෙරෙප්පු පාවහන් විකුණන්නේ ලංකාව තුල විතරයි. පිටරටකට අපනයනය කරන්නේත් නැහැ. එතකොට ඒ ආයතනයට අපි කලින් කියපු ගනුදෙනු නිරාවරණයකුත් නැහැ. ඒ ආයතනය පවත්වා ගන්න ණයක් මොකක්වත් විදේශ රටකින් අරගෙනත් නැත්නම් විදේශ රටක ආයෝජනයක් කරලත් නැත්නම් පරිවර්තන නිරාවරණයකුත් නැහැ. ලංකාවේ පුද්ගලයන් කීප දෙනෙක් එකතු වෙලා තමන්ගේ ලංකාවේ සල්ලි වලින්ම ව්‍යාපාරය ආරම්භ කරලා තියෙනවා. ලංකාවෙන්ම තමයි අමුද්‍රව්‍ය ලබා ගන්නේ. ලංකාවෙම තමයි නිෂ්පාදිත ද්‍රව්‍ය විකුණන්නේ. පාවහන් විකුණන්නේ ලංකාව තුල විතරයි. එතකොට ඒ ආයතනයට අර අපි කලින් කතා කරපු ගනුදෙනු නිරාවරණයක්වත් පරාවර්තන නිරාවරණයක්වත් ඇති වෙන්නේ නැහැ. හැබැයි මොකද්ද වෙන්න පුළුවන්? හිතන්න රබර් සෙරප්පු දෙකක් හදන්න රුපියල් 150ක වියදමක් යනවා. එතකොට ඕක රුපියල් 200කට විකුණනවා කියලා හිතන්න.
හැබැයි තව සමාගම් තියෙන්න පුළුවන් ලංකාවේ. ඒගොල්ලෝ මොකද කරන්නේ? ලංකාවේ නිෂ්පාදනය කරන්නේ පාවහන් පිටරටින් ආනයනය කරනවා. පිටරටින් ආනයනය කරලා ලංකාවේ විකුණනවා. පිටරටින් ආනයනය කරන පාවහන් යුගලයකට අපි හිතමු $1 එකක් ගෙවන්න ඕන කියලා. ඒතර ඩොලර් එකක් රුපියල් 185 නම් ඒ පිටරටින් ආනයනය කරන එක්කනට ලංකාවට ඒක ගේන්නම රුපියල් 185ක් යනවා. හැබැයි ලංකාවේ නිෂ්පාදනය කරන එක්කනට රුපියල් 150 යන්නේ රුපියල් 170කට හෝ 188ට හරි හෝ ඒ භාණ්ඩේ විකුණන්න පුළුවන්. හැබැයි මොකද වෙන්නේ? කාලෙත් එක්ක ශ්‍රී ලංකාවේ රුපියල් අධි ප්‍රමාණයට ඩොලර් එකකට ගෙවන්න ඕන රුපියල් 150 වෙනවා. ඔය ඊටත් පහළට යනවා. දැන් මොකද වෙන්නේ? පිටරටින් ගෙන්නන භාණ්ඩය ලාභදායී වෙනවා ලංකාවේ නිෂ්පාදනය කරන භාණ්ඩයට වඩා. ඒ නිසා අර ලංකාවේ නිෂ්පාදනය කරන ආයතනයට තමන්ගේ ව්‍යාපාරය ගැන ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. තමන්ගේ පිරිවැය අධිකයි පිටරටින් ගෙන්නනවට වඩා. එතකොට පිරිවැය අධික නම් විකුණන්න වෙන්නේ ඉහළ මිලකට. හැබැයි පිටරටින් ආනයනය කරන එකන අඩු මිලකට විකුණනවා. එතකොට තමන් ලංකාවේ නිෂ්පාදන භාණ්ඩයට තියෙන ඉල්ලුම අඩු වෙනවා. ඒක නිසා ව්‍යාපාරයට බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ඔකේ අනිත් පැත්ත වෙන්නත් පුළුවන් ලංකාවෙන් පිටරටට බඩු භාණ්ඩ හෝ සේවා අපනයනය කරන අවස්ථාවකදී වුණා. අන්න ඒ වගේ එකක්. ඒ වගේ අවස්ථාවක් තමයි අපි කියන්නේ ආර්ථික නිරාවරණයක් කියලා. හැබැයි එතකොට ඒ වගේ දෙකකින් අපිට මේ ආයතනයට වෙන ලාභය හෝ අලාභය අපිට එකපාර මේ මෙච්චරයි කියලා ගණනය කරන්න බෑ. කලින් අවස්ථා දෙකේදී නම් ඒක ගණනය කිරීමේ හැකියාවක් තියෙනවා. මේ ආර්ථික නිරාවරණය කියන එක ඇත්තටම අපි හැමෝම මේ රටේ පුරවැසිය විදියට අපි හැමෝම අත්විඳින දෙයක්. රුපියලයේ අවප්‍රමාණය වුණොත් මොකද වෙන්නේ? අපි ගොඩක් කැම ಜಾති පිටරටින් ගේනවා, අපේ ප්‍රතිපිලි පිටරටින් ගේනවා. ගොඩක් ආනයනය කරනවා. මේ ආනයන භාණ්ඩවල මිල ඉහළ යනවා. එතකොට අපේ ජීවන තත්ත්වයට මොකද වෙන්නේ? අපි අද රුපියල් 100කින් මිලදී ගන්න තිබ්බ බඩු ප්‍රමාණය හෙට මිලදී ගන්න බැරි වෙනවා. මේ ආර්ථික නිරාවරණය ඇත්තටම ආයතන විතරක් නෙවෙයි. අපි කවුරුවක්වත් විදේශ විනිමය හෝ විදේශ මුදල් වලින් ගනුදෙනු නොකරත් අපි හැමදේනම මේ ආර්ථික නිරාවරණයට ලක් වෙලා ඉන්නවා. පැහැදිලිද? මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද? එතකොට ඊළඟ එක තමයි දැන් අපි මෙතන කතා කරා ගනුදෙනු නිරාවරණයක් වෙන්න පුළුවන්, පරිවර්තන නිරාවරණයක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ආර්ථික නිරාවරණයක් වෙන්න පුළුවන්. මේ නිරාවරණය වීම තුළ අපිට අවදානමක් ඇති වෙනවා. ගනුදෙනු නිරාවරණයකදී මොකක්ද ඇති වෙන අවදානම? අපනයනකරුවෙක් නම් ගනුදෙනුවකට එකඟ වුණාට පසුව විදේශ විනිමය අනුපාතය ඉහළ ගියොත් තමන්ට ලැබෙන්නේ ලාභයක්. හැබැයි විදේශ විනිමය අනුපාතය පහළ ගියොත් එහෙමත් නැත්නම් අපේ දේශීය මුදල අධි ප්‍රමාණය වුණොත් අර අපනයනකරුට ඇති වෙන්නේ අලාභයක්. ඒකින්ද අපනයනකරුවෙකුට තියෙන අවදානම තමයි රුපියලේ අගය අධි ප්‍රමාණය. එහෙනම් ආනයනකරුවෙකුට තියෙන අවදානම රුපියලේ අගය අව ප්‍රමාණය. තමන්ට තියෙන විදේශ වත්කමක් නම් රුපියලේ අගය අව ප්‍රමාණය වීම නිසා තමන්ගේ වත්කමේ රුපියල් අගය ඉහළ යනවා.
හැබැයි Tamanට තියෙන රුපියල් විදේශ විනිමය වගකීමක් නම් රුපියල අවප්‍රමාණය වීම නිසා වගකීමේ අගය රුපියල් වලින් ඉහළ අගයක් ගන්න. එතකොට Tamanට තියෙන වත්කමක් නම් රුපියල අධි ප්‍රමාණය වීම තුල අවදානමක් ඇති වෙනවා. Tamanට තියෙන විදේශ විනිමය වගකීමක් නම් රුපියල අවප්‍රමාණය වීම තුල Tamanට අවදානමක් ඇති වෙනවා. අපි ඊළඟට කතා කරන්න යන්නේ කොහොමද මේ අවදානමෙන් මිදෙන්නේ? මේ අවදානමෙන් මිදෙන්න අපිට මොනවද කරන්න පුළුවන්? මෙතනදී හැබැයි දැනට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මූල්‍ය ව්‍යුත්පන්න නොවන මාර්ග වලින් කොහොමද මේ විදේශ විනිමය අවදානමෙන් මිදෙන්නේ කියන එක. විදේශ විනිමය ආශ්‍රිත ව්‍යුත්පන්න ගැන ඉගෙන ගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කොහොමද ව්‍යුත්පන්න පාවිච්චි කරන්නේ මේ විදේශ විනිමය අවදානමෙන් මිදෙන්න කියලා. දැනට ඔයගොල්ලෝ අපි තාම මූල්‍ය ව්‍යුත්පන්න ගැන සාකච්ඡා කරලා නැති හින්දා අපි දැනට බලමු කොහොමද මේ විදේශ විනිමය අවදානමෙන් මිදෙන්නේ ව්‍යුත්පන්න භාවිතා නොකර කියලා. පළවෙනිම එක තමයි දේශීය මුදලින් ඉන්වොයිස් කිරීම. ඒ කියන්නේ අපි භාණ්ඩයේ මිල ප්‍රකාශිත කරන්නේ දේශීය මුදලින් රුපියල් වලින්. විදේශ ගනුදෙනුකරුවෙක් වෙන්න පුළුවන්. අපි රුපියල් වලින් තමයි මිල කියන්නේ. අපි කිව්වොත් තේ කිලෝ එකක් රුපියල් 400යි කියලා. එතකොට විදේශ ගැනුම්කරුට අපිට ලබා දෙන්න වෙන්නේ රුපියල් 400ක්. එක තේ කිලෝ එකකට. එතකොට ලංකාවේ තේ කොළ නිෂ්පාදකයා අදාළ නැහැ ඩොලරයේ අගය රුපියල් කීයක්ද කියන. මොකද Tamanට ලැබෙන රුපියල් ගාන නිශ්චිත ප්‍රමාණයක්. ඒ වගේම තමයි භාණ්ඩයක් ආනයනය කරනවා. මිල එකඟ වෙනවා දේශීය මුදලින්. මේක හැබැයි ලංකාවේ ප්‍රායෝගිකව ටිකක් කරන්න අමාරු දෙයක්. හැබැයි මේක අපි මේ කතා කරන්නේ ලංකාව ගැන විතරක් නෙවෙයි අනිත් විදේශ රටවල් වල උනත් මේක වෙන්න පුළුවන්. එතකොට මේ රටවල් වල Tamanට තියෙන හැකියාව මත අනිත් ගනුදෙනු අනිත් පාර්ශවයත් එක්ක සාකච්ඡා කරලා Tamanට එකඟතාවයකට වෙන්න පුළුවන් හැකියාව මත දේශීය මුදලින් ඉන්වොයිස් කිරීම හරහා තම ආයතනයේට ඇතිවන විදේශ විනිමය අනුපාත අවදානමෙන් මිදෙන්න පුළුවන්. ඊළඟ එක තමයි ගෙවීමක් හෝ ලැබීමක් ඉක්මන් කිරීම හෝ පමා කිරීම. මෙතනදී හැබැයි අවදානම අඩුවීමක් මිසක් අවදානම නැති වෙලා යන්නේ නැහැ. සමහරට තමන්ගේ අවදානම වැඩි වෙන්නත් පුළුවන්. මොකද ගෙවීමක් කරන්නේ විදේශ විනිමය ගෙවීමක් කරන්නේ කවුද? ආනයන කරුවෙක්. භාණ්ඩයක් විදේශයකින් භාණ්ඩයක් හෝ සේවාවක් විදේශයකින් මිලදී ගත්ත කෙනෙක්. එතකොට මේක පමා කරන්නේ මේ ගෙවීම පමා කරන්නේ ආනයන කරු හිතනවා මේක මාස 3ක් පමා කරන්න ඕන. ඇයි? මාස 3කට පස්සේ රුපියලයේ අගේ අධි ප්‍රමාණය වෙලා ඩොලරයකට ගෙවන්න ඕන රුපියල් ගාන අඩු වෙලා තියෙනවා. අද මිලට අනුව ඩොලරයකට රුපියල් 185ක් ගෙවන්න ඕන. හැබැයි මම හිතනවා තව මාස 3ක් යනකොට ඩොලරයකට ගෙවන්න ඕන රුපියල් ගණන 180ක් වෙනවා කියලා. ඒ නිසා මම මේ ගෙවීම පමා කරනවා. හැබැයි මේ පමා කිරීමට අපේ ගිවිසුමේ වෙළඳ ගිවිසුමේ ඒකට හැකියාව ලබා දීලා තියෙනවා. සමහරට එහෙම නැත්නම් ණයක් විදියට අරගෙන කටයුතු කරන්න වෙයි. කොහොම හරි පමා කිරීම තුල ගෙවීමක් පමා කිරීම තුල දේශීය ආයතනය විශ්වාස කරනවා
දේශීය මුදල අධි ප්‍රමාණය වෙයි ඉදිරි කාලයේදී. එතනින් එතකොට අවදානම අඩු කරගන්න පුළුවන්. හැබැයි ඒ දැන් තමන් හිතන දේනේ. ඒක එහෙම නොවුනොත් අද තියෙන විදේශ විනිමය අනුපාතිකය ඩොලරයකට රුපියල් 185ක් කියන දේශ විනිමය අනුපාතිකය මාස 3කට පස්සේ 180 වෙයි කියලා හිතාගෙන අද ගෙවන්න තියෙන විදේශ විනිමය ගෙවීමක් කරන්නේ නැතුව මාස 3කට කල් ඉල්ල ගන්න. මාස 3කට පස්සේ මම හිතන්නේ 180ක් වෙනවා කියලා. ඩොලරයක මිල රුපියල් 180ක් වෙනවා. හැබැයි මාස 3කට පස්සේ ඩොලරයක මිල රුපියල් 180 නොවි 185 තිබ්බ එක අද 185ට තියෙන එක මාස 3කට පස්සේ 190ට යන්න පුළුවන්. එහෙම නැත්නම් 200 වෙන්නත් පුළුවන්. රුපියල් 200 වෙන්නත් පුළුවන්. ඒ අවදානම තියෙනවා. හැබැයි තමන්ට විශ්වාසයක් තියෙනවා නම් ගෙවීමක් පමා කිරීම තුලින් ඒ අවදානම අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉක්මන් කිරීම. තමන් හිතනවා නම් අද ඩොලරයක මිල රුපියල් 185යි. තව මාසයක් දෙකක් යනකොට මේක තවත් ඉහළ යයි. ඩොලරයකට රුපියල් 200ක් ගෙවන්න වෙයි කියලා. ගෙවීම කරන්න තියෙන්නේ තව මාසෙකින්. හැබැයි ඒ මාසයක් ඉවර වෙනකම් බලන් ඉන්නේ නැතුව අද රුපියල් 185කට ඩොලර් මිලදී අරගෙන අදම මේ ගෙවීම ඉවර කරලා දාන එක ඉවර ගෙවීම සිදු කරන එක තමන්ට වාසිදායක වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ ඒකින්ද ගෙවීම ඉක්මන් කිරීම තුලිනුත් මේ අවදානමෙන් මිදෙන්න පුළුවන්. ගෙවීම පමා කිරීම තුලිනුත් මේ අවදානමෙන් මිදෙන්න පුළුවන්. ඒ වගේම තමයි ලැබීම් ඉක්මන් කිරීම පමා කිරීම තමන්ට කරන්න පුළුවන් නම් ඒ කිරීම තුලිනුත් අවදානමෙන් මිදෙන්න පුළුවන්. ඇත්තටම නම් අවදානම අද ගෙවන්න තියෙන එකක් අදම ගෙවීම තුලින් අවදානම බොහෝ විට නැති වෙනවා. මොකද තමන් දන්නවා තමන්ට අද ගෙවන්න තියෙන රුපියල් ගාණ කීයද? ඩොලර් මිලියනයක මුදලක් නම් ගෙවන්න තියෙන්නේ අද ඩොලරයකට රුපියල් 185යි නම් මිල තමන් දන්නවා මට අද රුපියල් මිලියන 185ක් ඕන මේ ඩොලර් මිලියනේ ගෙවන්න. හැබැයි මේක පමා කිරීම තුලින් තමන් දන්නේ ඉදිරියේදී තමන්ට ඩොලරයකට රුපියල් කීයක් ගෙවන්න සිදු වෙයිද කියලා. හැබැයි තමන්ගේ විශ්වාසයක් තියෙනවා නම් ඉදිරියේදී ඩොලරයකට ගෙවන්න වෙන මුදල රුපියල් 185කට වඩා අඩුයි කියලා ඒ විශ්වාසය පදනම් කරගෙන මේ ගෙවීම පමා කරන්න පුළුවන්. තුන්වෙනි එක අපිට කරන්න පුළුවන් දේ විදේශ විනිමය අවදානමේ මිදීමට තුලනය මැචින්. මේක කරන්න පුළුවන් ඇත්තටම විදේශ විනිමය ඉපැයීම් තියෙන සහ ඉපැයීම් එක්කම විදේශ විනිමය ගෙවීම් වියදම් තියෙන පාර්ශවයකට. ඒ කියන්නේ ලංකාවේ ආයතනයක් හොඳ උදාහරණයක් ගමු අපි ලංකාවේ ඇඟලුම් ආයතනය. ලංකාවේ ඇඟලුම් කර්මාන්තයේ ඉන්න ආයතන මොකද කරන්නේ? රෙදි හදනවද ලංකාවේ? රෙදි නිෂ්පාදනයක් කරන්නේ ලංකාවේ. ඒ ආයතනවල ඒ අවශ්‍ය නූල්, බොත්තම් ඔය අවශ්‍ය අමුද්‍රව්‍ය සියල්ලම පිටරටින් ලංකාවට ගේනවා. අමුද්‍රව්‍ය සියල්ලම චීනයෙන් ලංකාවට ආනයනය කරනවා. ඔක තමයි වෙන්නේ. එතකොට ලංකාවේ ඇඟලුම් කර්මාන්තකරුවන් ආනයනය සිදු කරනවා. මොනවද ආනයනය කරන්නේ? තමන්ගේ කර්මාන්තයට අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය. එතකොට ඒගොල්ලන්ට ගෙවීම් කරන්න තියෙනවා විදේශ මුදල්. අපි හිතමු ඩොලර් වලින්. ඩොලර් වලින් ගෙවීමක් කරන්න තියෙනවා තමන් කරපු ආනයනය. ඒකම ලංකාවේ ඇඟලුම් මොකද කරන්නේ? බොහොම සුළු ප්‍රමාණයක් ලංකාවේ වෙළඳපොළ නිකුත් කරනවා. හැබැයි බහුතරයක්
නිමියඳුම් අපනයනය කරනවා විදේශ රටවලට. මේ අපනයනය කිරීම තුළ සමාගමට ලැබෙන්නේ මොනවද? සමාගමට විදේශ මුදල් ඉපැයීමක් තිබෙනවා. ලැබීමක් තිබෙනවා. එතකොට මේ විදේශ මුදල් ලැබෙන කාලය සහ විදේශ මුදල් ආනයනයන් සඳහා ගෙවීමට තිබෙන විදේශ මුදල් වල කාලයන් සමපාත කිරීමෙන් කාලයන් සහ අගයන් සමපාත කිරීමෙන් තමන්ට මේ අවදානම අඩු කරගන්න පුළුවන්. ඩොලර් මිලියනයක් ගෙවීමට තියෙනවා ඩොලර් මිලියනයක් ලැබෙන්නත් තියෙනවා. ඇත්තටම බොහෝ විට වෙන්නේ මිලියනයක් ගෙවන්න තියෙනකොට මිලියනයට වඩා වැඩි ප්‍රමාණයක් ලැබෙන්න තියෙනවා. ඒතර අද තියෙන විදේශ විනිමය අනුපාතික 185 190ට ගියත් කමන්නේ 170ට ගියත් කමන්නේ තමන්ට ලැබෙන ඩොලර් මිලියනය අනිත් පැත්තෙන් ගෙවීමට ඒ පියවීම සඳහා භාවිතා කරනවා. ඒතර තමන් නිරාවරණය වෙන්නේ තමන්ට වැඩිපුර ලැබුණ ඩොලර් ප්‍රමාණයට විතරයි. මේ තුලනය කිරීම මගිනුත් විදේශ විනිමය අවදානමෙන් මිදීම කරන්න පුළුවන්. ඊළඟ එක තමයි කිසිවක් නොකර සිටීම. මේකත් සමහර අවස්ථාවන් වලදී අවදානම අවම කිරීමේ ක්‍රමයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ට විදේශ විනිමය ලැබීමක් තව මාසයකින් තියෙනවා. අද මුකුත් කරන්නේ ඒ මාසෙ ඉවර වෙලා එදාට මුදල ලැබෙනකම් මුකුත්ම නොකර ඉන්නවා. මුදල් ලැබුණාම ඒකේ දා තියෙන විදේශ විනිමය අනුපාතයේ යටතේ බැංකුවකට හෝ ලංකාවේ නම් බැංකුවකට විදේශ විනිමය ප්‍රමාණය විකුණලා අදාළ රුපියල් ප්‍රමාණය ලබා ගන්න. ඒකත් එක්ක වෙලා සමහර අවස්ථාවන් වලදී අවදානමෙන් මිදීමට තිබෙන හොඳ උපක්‍රමයක් වෙන්න පුළුවන්. ඕකේ අනිත් පැත්ත අපිට තව මාස දෙකකින් ගෙවීමක් කරන්න තියෙනවා. අර කලින් කිව්වා වගේ ගෙවීම ඉක්මන් කිරීමක් හෝ පමා කිරීමක් නොකර ඒ මාස දෙක කාලය බලාගෙන ඉඳලා නියමිත දිනයේදී ඒ දිනට තිබෙන විදේශ විනිමය අනුපාතිකයට අනුව මිලදී ගැනීම කරන්න පුළුවන්. හැබැයි එතනදී තමන්ට තියෙනවා මේ විදේශ විනිමය අනුපාතිකය වෙනස් වීමෙන් ඇති වෙන්න පුළුවන් අවදානම. ඒකින්ද ඒ කිසිවක් නොකර සිටීමෙන් අවදානම මිදීම සම්පූර්ණයෙන්ම සිදු වෙන්නේ නැහැ. හැබැයි තමන්ට වාසිදායක තත්වයකට පත් වුණොත් තමන්ට ඒකේ ඒ වාසිදායක තත්වය භුක්ති විඳින්න පුළුවන්. ඊළඟට අපි බලමු මොනවාද විදේශ විනිමය අවදානමෙන් මිදීමට තියෙන ව්‍යුත්පන්න කියලා. මම හිතන්නේ තවම ඔයගොල්ලෝ මේ ව්‍යුත්පන්න ගැන සාකච්ඡා කරලා නැහැ. මේවා ඉදිරියේදී සාකච්ඡා කරයි. අද අපි ඉදිරියේදී මේ ඉදිරි ගිවිසුම් සාකච්ඡා කිරීමට නියමිතයි. අනාගත ගිවිසුම් කියන්නේ බොහෝ සෙයින් ඉදිරි ගිවිසුම් වලට සමාන ගිවිසුම් වර්ගයක්. අද අපි ඉස්සෙල්ලා ඉදිරි ගිවිසුම් ගැන සාකච්ඡා කරමු. ඊට පස්සේ පුළුවන් වුණොත් මම විස්තර කරන්නම් ඉදිරි ගිවිසුමකයි අනාගත ගිවිසුමකයි තියෙන සමානතා සහ අසමානතා. ඒක ඔයගොල්ලන්ට උදව්වක් වෙයි ඉදිරියේදී අනාගත ගිවිසුම් ගැන සාකච්ඡා කරනකොට. අපිට කාල වේලාව තිබ්බොත් අපි බලමු ව්‍යුත්පන්න මේ තියෙන ව්‍යුත්පන්න සාකච්ඡා කරන්න. ඇත්තටම මේ ඉදිරි ගිවිසුමක හෝ අනාගත ගිවිසුමකදී සිද්ධ වෙන්නේ අර මම කලින් කිව්වා වගේ
අපිට හිතන්න අපි භාණ්ඩයක් ආනයනය කරලා ගෙවීමක් කරන්න තියෙනවා තව මාස දෙකකට පස්සේ. අපිට කලින් ක්‍රමවලදී නම් කරන්න පුළුවන්කම තිබ්බේ මොකද්ද? ගෙවීම ඉක්මන් කිරීම. මාස දෙකක් එනකන් ඉන්නේ නැතුව අදම මේ ගෙවීම කරනවා. එහෙම නැත්නම් මාස දෙකකින් ගෙවන්න නැතුව ඒක තවත් මාසෙකින් කල් දාගෙන මාස 3කින් ගෙවන්න සූදානම් කරගන්න. ඒක තමයි ව්‍යුත්පන්න නොවන මාර්ගය Taman අපිට ගන්න පුළුවන්. හැබැයි මේ ඉදිරි කිවිසුමකදී වෙන්නේ මොකද්ද? අපිට ගෙවීම කරන්න තියෙන මාස දෙකකින් අපි අද බැංකුවක් එක්ක කිවිසුමකට එනවා. තව මාස දෙකකින් මම නිශ්චිත ඩොලර් ප්‍රමාණයක් නිශ්චිත අනුපාතයකට මිලදී ගන්න කැමතියි කියලා. ඒ කිවිසුමට එකඟ වෙන්නේ අද. හැබැයි මම මිලදී ගැනීම කරන්නේ ඉදිරි කාලයේ යම් දිනයක. ඒ දිනය සහ එම අගය අද තීරණය කරගන්න. එකගතාවයකට පැමිණෙනවා ඒ අගය සහ දිනය පිළිබඳ. අනාගත කිවිසුමත් අනාගත කිවිසුමක් තුළිනුත් සිද්ධ වෙන්නේ ඒ දේම තමයි. හැබැයි අනාගත කිවිසුම් futures contracts කියන ඒවා exchange එකක්. එහෙම නැත්නම් වෙළඳ හුවමාරුවක්. අපේ කොටස් වෙළඳපොළ තියෙන කොටස් වෙළඳපොළ හුවමාරුව කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් ඒ වගේ ව්‍යුත්පන්න වලට තියෙනවා හුවමාරු වෙළඳපොළ. ඒ වෙළඳපොළ වල හරහා තමයි මේ අනාගත කිවිසුම් ඇති වෙන්නේ. එහෙම නැත්නම් අනාගත කිවිසුම් වලට එළඹෙන්නේ. හැබැයි ඉදිරි කිවිසුම් කියන එක එහෙම එකක් නෙවෙයි. ඉදිරි කිවිසුම් කියන්නේ කැමැති පාර්ශවයන් දෙකකට එකඟ වෙන්න පුළුවන් දෙයක්. ඒතකොට ඒ ඉදිරි කිවිසුම ඇති වෙන්නේ පාර්ශවයන් දෙකක් අතර. අනාගත කිවිසුම පාර්ශවයන් දෙකක් අතර ඇති වුණාට ඒ කිවිසුම අන්තිමට අර කොටස් හුවමාරුව වගේ හුවමාරුවක ලියාපදිංචි වෙනවා. ඇත්තටම මේ හුවමාරුව තමයි මේ අනාගත කිවිසුමේ ගොඩක් දේවල් තීරණය කරන්නේ. මිල විතරයි කිවිසුමට එළමෙන පාර්ශවයන් දෙකට තීරණය කරන්න පුළුවන්. කොච්චර ප්‍රමාණයකටද කවදටද මේක ඉදිරියේදී මේක මිලදී ගැනීම හෝ විකිණීම සිදු කරන දිනය මොකද්ද? ඒවා ඔක්කොම තීරණය කරන්නේ අර කියන හුවමාරු. ඒක තමයි ඉදිරි කිවිසුමකයි අනාගත කිවිසුමකයි තියෙන වෙනස. ඉදිරි කිවිසුමක් කියන්නේ ඉදිරි කිවිසුමක් හෝ අනාගත කිවිසුමක් සරලව කිව්වොත් අද එකඟතාවයකට ඇති වෙනවා යම් කිසි දෙයක් මිලදී ගන්න හෝ විකිණීමට අනාගතයේ දිනකදී. හැබැයි එදාට ගෙවන හෝ ලැබෙන මුදල මොන මිලකටද මේ ගනුදෙනු සිදු කරන්නේ කියන මුදලත් මිලත් අදම පාර්ශවයන් දෙක අතර එකඟතාවයකට ඇති වෙනවා. අනාගත කිවිසුමේදී සිදු වෙන්නේ ඒකම තමයි. හැබැයි ඒවත් විකිනෙන්නේ එක්ස්චේන්ජ් එකක් හරහා. හුවමාරු ආයතනයක් හරහා. ඊළඟ මනාප කිවිසුම් වලදී මේ මනාපයන් මිලදී ගන්න තැනත්තාට අයිතියක් ලැබෙනවා. ඒ අයිතිය නැවත තීරණය වෙන්නේ ඒ මිලදී ගනු ලබන මනාප වර්ගය අනුව. එක් මනාප වර්ගයකට අනුව මනාපය මිලදී ගන්න තැනත්තාට ලැබෙනවා අයිතියක් යම් කිසි දෙයක් මිලදී ගන්න. ඉදිරි දිනයකදී යම් කිසි දිනයක් මිලදී යම් කිසි තමන් එකඟ වෙච්ච භාණ්ඩයක් හෝ විදේශ මුදල් වර්ගයක් මිලදී ගැනීමේ අයිතිය ලැබෙනවා. මිලදී ගන්න මුදලත් අද තීරණය කරනවා. හැබැයි මනාප කිවිසුමකදී මෙම මිලදී ගැනීමේ අයිතිය ලබා ගත්ත කෙනා බැඳිලා නැහැ ඒ මිලට මේක ගන්න. Tamanට අවශ්‍ය නැත්නම් ඒ මිලට ගන්න එදාට ගිහිල්ලා එදාට
ඒ මිලදී ගැනීම සිදු නොකර ඉන්න පුළුවන්. හැබැයි මනාප ගිවිසුම විකුණුම් පාර්ශවයට ඒ දේ කරන්න බෑ. විකුණුම් පාර්ශවයට බැඳීමක් තිබෙනවා. මනාපය මිලදී ගත්ත නැත්තා එම ගනුදෙනුව සිදු කිරීමට අවශ්‍ය නම් එයා ගනුදෙනුව සිදු කරනවා. ඒ වගේම තමයි තව මනාප ගිවිසුම් වර්ගයක් තියෙනවා. මනාප ගිවිසුම මිලදී ගන්න තැනැත්තාට ලැබෙන්නේ යම් කිසි භාණ්ඩයක් එහෙමත් නැත්නම් වත්කම විකිණීමේ අයිතිය. නැවත ඒ විකුණන මුදල ගිවිසුමට එළඹෙන දිනේදීම තීරණය වෙනවා. නමුත් විකුණුම් මනාපය මිලදී ගත්ත නැත්තාට බැඳීමක් නැහැ. මේ කියන මිලටම මේක විකුණන්න ඕන කියලා. හැබැයි ඉදිරි ගිවිසුමකදී අනාගත ගිවිසුමකදී පාර්ශවයන් දෙකටම බැඳීමක් තියෙනවා. ඒ නියමිත දිනේදී නියමිත මුදලට ගනුදෙනුව පියවන. මනාප ගිවිසුමකදී මනාප ගිවිසුම මිලදී ගන්න තැනැත්තාට තිබෙන්නේ අයිතියක් පමණයි, බැඳීමක් නැහැ. අනිවාර්ය නෑ කරන්න ඕන කියලා. හැබැයි මනාප ගිවිසුම විකුණුම් පාර්ශවයට එම බැඳීම තිබෙනවා. මුදල් හෝමාරු ගිවිසුම් වලදී ඇත්තටම වෙන්නේ මුදල් වර්ග දෙකකින්. එක පාර්ශවයක් එකඟ වෙනවා පිටුමු රුපියල් වලින් කියලා. රුපියල් වලින් හැම මාස 6කටම වරක්. එහෙමත් නැත්නම් හැම මාස 3කට වරක් පොලියක් ගෙවන්න. ඒ වගේම අනිත් පාර්ශවයේ එකඟ වෙනවා ඊට අනුකූල ඩොලර් ප්‍රමාණයකට පොලිය ගෙවන්න අර විදිහට මාස 3කට වරක් නම් මාස 3කට වරක් එක පාර්ශවයක් රුපියල් මිලියනයක් කියලා හිතමු. රුපියල් මිලියනයකට අදාළ පොලියක් ගෙවනවා එක පාර්ශවයක්. අනිත් පාර්ශවයේ රුපියල් මිලියනයේ ඩොලර් වටිනාකමට අදාළ පොලියක් ගෙවනවා අනිත් පාර්ශවය. මේකෙනුත් පුළුවන් විදේශ විනිමය අවදානමින් මිදෙන්න. කොහොම නමුත් මේ මනාප ගිවිසුම් සහ මුදල් හුවමාරු ගිවිසුම් ගැන ඉදිරියේදී සාකච්ඡා කරනවා. එතකොට මේ ව්‍යුත්පන්න ගැන අවබෝධයක් ලැබුණාට පස්සේ කොහොමද මේක භාවිතා කරන්න පුළුවන් විදේශ විනිමය අවදානමින් මිදෙන්න කියලා ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් ලැබෙයි. දැනට අපි අද බලමු මේ විදේශ විනිමය ඉදිරි ගිවිසුමක් කියන්නේ මොකද්ද? කොහොමද ඒක යොදාගන්නේ මේ අවදානම නැති කරන්න. මම කලින් කිව්වා වගේ ඉදිරි ගිවිසුමක් කියන්නේ නිශ්චිත දිනයකදී එකඟ වෙනවා කිසියම් වූ මිලකට විදේශ විනිමය අනුපාතිකයකට නිශ්චිත ප්‍රමාණයක විදේශ විනිමය හෝමාරු කර ගැනීම. උදාහරණයක් විදිහට ගත්තොත් අද අපි එකඟ වෙනවා සැප්තැම්බර් මාසේ 30 වෙනිදාට ඩොලර් මිලියන 1ක් මිලදී ගන්න ඩොලර් එකකට රුපියල් 190 බැගින් ගෙවලා. අද අගෝස්තු මාසේ 15 වෙනිදා අගෝස්තු මාසේ 15 වෙනිදා අපි බැංකුවක් සමග ගිවිසුමකට එළඹෙනවා. සැප්තැම්බර් මාසේ 30 වෙනිදාට ඩොලර් මිලියනයක් මිලදී ගන්නවා. එක ඩොලරයකට රුපියල් 190ක් බැගින් ගෙවන. එතකොට මම නම් මේ ගිවිසුමට ඇතුළත් වෙන්නේ බැංකුවත් සමග මට වගකීමක් තියෙනවා ඩොලර් මිලියනයකට රුපියල් 190 ගානේ ඩොලර් එකකට ගෙවපුවාම රුපියල් මිලියන 190ක් ගෙවලා ඩොලර් මිලියනයක් මිලදී ගන්න සැප්තැම්බර් මාසේ 30 වෙනිදාට. බැංකුවට වගකීමක් තියෙනවා ඩොලර් මිලියනයක් මට දෙන්න මම රුපියල් මිලියන 190ක් ලබා දුන්නා. බැංකුවට වගකීමක් තියෙනවා ඩොලර් මිලියනයක් විකිණීමට ඩොලරයකට රුපියල් 190. ඔන්න ඔය වගේ එකක් තමයි ඉදිරි ගිවිසුමක් කියලා කියන්නේ.
නිශ්චිත දිනයකදී එකඟ වෙනවා මිලදී ගැනීම හෝ විකිණීම ඉදිරි දිනයකදී කරන්න නිශ්චිත ප්‍රමාණයකින් සහ නිශ්චිත මුදලකට. මේ අවස්ථාවේදී නිශ්චිත මුදල වෙන්නේ විදේශ විනිමය අනුපාතකය. මේක පාවිච්චි කරන්න පුළුවන් අපි කියනවා හෙජ් කරන්න කියලා. අර අපි කලින් කතා කරා වගේ විදේශ විනිමය අනුපාතවල වෙනස් වීම නිසා සිදුවන නිරාවරණයෙන් ආරක්ෂා වීමට ඒකට යොදා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් සමපේක්ෂණයට ස්පෙකියුලේට් කරන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉදිරියේදී විදේශ විනිමය අනුපාතිකය අව ප්‍රමාණය වේද අධි ප්‍රමාණය වේද තමන් මේ ගැන තමන්ගේ සමපේක්ෂණය තමන්ගේ පුරෝකථනය මොකක්ද ඒ අනුව ඉදිරි ගිවිසුමක් කරහා විදේශ විනිමය මිලදී ගැනීමට හෝ විදේශ විනිමය විකිණීම කරන්න. හැබැයි මේ අන්තිම එක මේ වාක්‍ය හරි වැදගත්. මේ ඉදිරි විදේශ විනිමය අනුපාතකය මේකෙන් කියවෙන්නේ නැහැ මේක පුරෝකථනයක් නෙවෙයි. කොටිම කිව්වොත් මේක පුරෝකථනයක් නෙවෙයි. දැන් අද අපි බැලුවොත් ශ්‍රී ලංකා රුපියලක එහෙමත් නැත්නම් ඇමරිකානු ඩොලරයකට ශ්‍රී ලංකා රුපියල් 185යි අද අපි හිතමු රුපියල් 185යි අද විදේශ විනිමය අනුපාතකය. අපිට ඉදිරි කිසිමකට එළඹෙන්න ඕන නම් අපිට බලන්න වෙනවා මොකද්ද ඉදිරි විදේශ විනිමය අනුපාතකය. මාස 3කට කාලයකට බලපුවහම මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපි හිතමු රුපියල් 190යි. ඩොලරයකට රුපියල් 190ක් ගෙවන්න අද අපි එකඟ විය යුතුයි මාස 3කට පස්සේ ඩොලර් ඇමරිකානු ඩොලර් මිලදී ගැනීමට. එතකොට අද මිල 185යි මාස 3කට පස්සේ මිල මාස 3කින් මිලදී ගන්නවා නම් ගෙවිය යුතු මිල රුපියල් 190යි. ඒකෙන් කියවෙන්නේ නැහැ මාස 3කට පස්සේ ඩොලරයගේ රුපියල් වලින් 190ක් විය යුතුයි. ඒක වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. අද 185ට තියෙන ඩොලරය තව මාස 3කට පස්සේ 190ට වෙන්නත් පුළුවන් 187 වෙන්නත් පුළුවන් රුපියල් 200ක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් 180යි හෝ 170යි හෝ 150යි වෙන්නත් පුළුවන්. මේ විදේශ විනිමය අනුපාතකය ඉදිරි විදේශ විනිමය අනුපාතකය විදේශ විනිමය අනුපාතකයේ ඇතිවීම වෙනස් වීම ගැන පුරෝකථනයක් හෝ අදහසක් ලබා ගන්න තියෙන එකක් නෙවෙයි. ඒක පැහැදිලිව මතක තියාගන්න. ඊළඟට අපි බලමු කොහොමද මේ ෆෝවර්ඩ් රේට් එක එහෙම නැත්නම් ඉදිරි විදේශ විනිමය අනුපාතකය තීරණය කරන්නේ කියලා. මොකද මම කලින් කිව්වා වගේ අද තමයි අපි තීරණය කරන්නේ මාස 3කින් මම විදේශ විනිමය මිලදී ගන්නකොට හරි විදේශ විනිමය විකුණනකොට හරි මම ගෙවන්න කැමති අගය කීයද කියලා. එහෙම නැත්නම් රේට් එක එක්ස්චේන්ජ් රේට් එක කීයද කියලා. ඒක අද තීරණය කරනවා. ඒකට මාස 3ක් ඉන්නේ නැහැ. අද තීරණය කරනවා මාස 3කට පස්සේ රේට් එක මාස 3කට පස්සේ මම ගෙවන්න කැමති වෙන අගය කීයද? එහෙම නැත්නම් මම ලබන්න කැමති වෙන මිල කීයද? ඒක අද තීරණය කරනවා. ඒක තීරණය වෙන්නේ මෙන්න මේ විචල්යන් 3 මත. මොනවද? පළවෙනිම එක තමයි වර්තමාන විනිමය අනුපාතකය. වර්තමාන විනිමය අනුපාතකය. ස්පොට් රේට්. ඔයගොල්ලන්ට මතක ඇති එහෙම එකක් ඉගෙන ගත්තා. එතෙන් මිල. ස්පොට් රේට්. ඒ කියන්නේ මොකද්ද? ස්පොට් රේට් එක කියන්නේ මොකද්ද? අපි අද නම් ගනුදෙනුව සිදු කරන්නේ හැබැයි ගනුදෙනුව පියවීම සිදු වෙන්නේ දවස් දෙකකට පස්සේ. දවස් දෙකකට පස්සේ සිදුවන ගනුදෙනුවක් පියවීමක් සිදුවන ගනුදෙනුවකට අදාළ විදේශ විනිමය අනුපාතකය මොකද්ද? ඒක තමයි ස්පොට් රේට් එක කියලා කියන්නේ. එහෙම නැත්නම් එතෙන්
අනුපාතිකය කියලා කියන්නේ. එතකොට අර අපි කතා කරන ඉදිරි ගිවිසුමකයි එතෙන් ගිවිසුමක් එහෙම නැත්නම් ස්පොට් ට්‍රාන්සැක්ෂන් එකකයි වෙනස මොකක්ද? මේකත් හරි වැදගත්. දැන් මම කිව්වා ඉදිරි ගිවිසුමක් කියන්නේ අපි අද එකඟ වෙනවා ගිවිසුමකට ඉදිරියේ දිනකදී මේ මිලදී ගැනීම හෝ විකිණීම සිදු කරනවා. මේ ඉදිරි දිනයක් කියන්නේ මොකක්ද? මේක හරි වැදගත්. මේ ඉදිරි දිනයක් කියන්නේ ගිවිසුමගත දිනයට දවස් 2කට වඩා වැඩි කාලයක් එහෙයි. මොකද ඔයගොල්ලෝ ඉගෙන ගත්තා මතක ඇති අද ගනුදෙනුවකට එකඟ වෙලා විදේශ විනිමය ගනුදෙනුවකට අද එකඟ වෙලා අද දිනේ තුලම එම ගනුදෙනුව පියවීම සිදු කරනවා නම් අපි ඒකට කියනවා කැෂ් ට්‍රාන්සැක්ෂන් එක. මතක ඇති. අපි ඒ ගනුදෙනුව පියවීම සිදු කරන්නේ හෙට දිනේ නම් ඒකට මොකද්ද කියන්නේ අපි? අද එකඟ වෙනවා ගනුදෙනුවට. හැබැයි පියවීම ගනුදෙනුව හමාර කරන්නේ ගෙවීම සහ ලැබීම සිදු කරගෙන ගනුදෙනුව පියවීම සිදු කරන්නේ හෙට දිනේ නම් අපි කියනවා ඒකට ටොම් හෙට ගනුදෙනුව කියලා. හැබැයි අද ගනුදෙනුව සිදු කරලා අද සිට දවස් 2කට පස්සේ ව්‍යාපාර දින මම මේ කතා කරන අද හෙට මේවා ඔක්කොම ව්‍යාපාර දින වෙන්න ඕන. ව්‍යාපාර දින දෙකකට පස්සේ නම් ගනුදෙනුව පියවීම සිදු කරන්නේ අපි ඒකකට කියනවා ස්පොට් එකක් කියලා. මතක තියාගන්න ඉදිරි ගිවිසුමක් කියන්නේ අපි අද එකඟ වෙනවා ගනුදෙනුවට. හැබැයි ගනුදෙනුව පියවීම සිදු කරන්නේ අර ස්පොට් ඩේට් එකට. ඒ කියන්නේ අද සිට ව්‍යාපාර දින දෙකකටත් එහා පැත්තේ. ව්‍යාපාර දින 3ක් හෝ ඊට වඩා වැඩි ගණනකින්. අන්න එහෙම එකකට තමයි ඉදිරි ගිවිසුමක් කියලා කියන්නේ. එහෙම නැතුව අද අපි ගනුදෙනුවට එකඟ වෙලා හෙට ඒක පියවන එක හෝ අද සිට ව්‍යාපාර දින දෙකකට පසුව දෙවෙනි දිනේදී ගනුදෙනුව පියවීම ඉදිරි ගිවිසුමක් වෙන්නේ නැහැ. ඉදිරි ගිවිසුමක් වෙන්න නම් ගනුදෙනුව පියවන දිනය ස්පොට් දිනෙන් එහෙම නැත්නම් එතෙන් දිනෙන් එහා පැත්තට යන්න ඕන. ඊට වඩා කාලයක් ගත විය යුතුයි. වෙනත් විදියකින් කියනවා නම් ගනුදෙනුවට එකඟ වෙච්ච දිනේ සිට ව්‍යාපාර දින 3ක් හෝ ඊට වඩා වැඩි කාලයකදී පියවීම සිදුවෙන ගනුදෙනුවක් තමයි විනිමය ඉදිරි ගිවිසුමක් කරන්සි ෆෝවර්ඩ් එකක්. එහෙම නැත්නම් අපි FX ෆෝවර්ඩ් කියලා කියන්නේ. FX ෆෝවර්ඩ් එකක් වෙන්නේ. එතකොට අපි කතා කර හිටියේ ඉදිරි විනිමය අනුපාතිකයේ තීරණය වෙන සාධක මොනවද විචල්යන් මොනවද? පළවෙනිම එක තමයි වර්තමාන විනිමය අනුපාතය. වර්තමාන විනිමය අනුපාතිකය කියන්නේ මෙතනදී අපි ගන්නෙ ස්පොට් රේට් එක. එතෙන් මිල. ඊළඟ එක තමයි විදේශ විනිමය ගනුදෙනුවකදී මුදල් වර්ග දෙකක් තියෙනවා. අනිත් විචල්‍ය දෙක තමයි මේ මුදල් වර්ග දෙකේ පොලි අනුපාතිකය. මූලික මුදලේ පොලි අනුපාතිකය ප්‍රතිමුදලේ පොලි අනුපාතිකය. දැන් මොකද්ද මේ මූලික මුදල කියන්නේ මොකද්ද ප්‍රතිමුදල කියන්නේ? මම හිතනවා ඔයගොල්ලන්ට මේක මතක ඇති. මේක කලින් සාකච්ඡා කරලා තියෙනවා බලන්න. මූලික මුදල කියන්නේ මොකක්ද? අපි හිතමු ඩොලර් රුපි රේට් එක ඩොලරයට රුපියලට සාපේක්ෂව ඩොලරයේ අගය. එහෙම නැත්නම් ඩොලරයක මිල රුපියල් වලින් කියනවා. එතකොට එහෙම අවස්ථාවකදී මූලික මුදල මොකද්ද? ප්‍රතිමුදල මොකක්ද? ඩොලර් එකක මිල රුපියල් 185යි. අපි එහෙම කියන අවස්ථාවකදී ඩොලරය එක ඒකකයක් අපි සලකන්නේ මොන මුදලේද? ඒක තමයි මූලික මුදල. එක ඩොලරයක වටිනාකම රුපියල් 185යි කියලා කියනකොට ඩොලරය තමයි මූලික මුදල වෙන්නේ.
රුපියල තමයි ප්‍රතිමුදල වෙන්නේ. අපි මෙහෙම ගත්තොත් යුරෝ එකක මිල ඩොලර් 1.5යි. යුරෝ එකක මිල ඩොලර් 1.5යි. එතකොට මූලික මුදල මොකද්ද? යුරෝ එකක මිල තමයි අපි ඩොලර් වලින් ප්‍රකාශ කරන්නේ. එතකොට යුරෝ තමයි මූලික මුදල, ඩොලර් එක ප්‍රති මුදල. ඔයගොල්ලන්ට මතක ඇති ඔය මම දීපු උදාහරණ දෙක අනුව අපිට කියන්න පුළුවන් ඩිරෙක්ට් කෝට්, ඉන්ඩිරෙක්ට් කෝට් කියලා ක්‍රම දෙකක් තියෙනවා. ඒ දෙකත් ඔයගොල්ලන්ට මතක ඇති කියලා මම හිතනවා. ඒ දෙකත් සුට්ටක් මතක් කරගන්න. අපිට ඒක ඒ විදිහටම අවශ්‍ය වෙන්නේ නැහැ මේ අවස්ථාවේදී. හැබැයි ඒකත් පොඩ්ඩක් මේ ඍජු ප්‍රකාශය සහ වක්‍ර ප්‍රකාශය ඩිරෙක්ට් කෝට් එහෙම නැත්නම් ඩිරෙක්ට් කෝට් ඉන්ඩිරෙක්ට් කෝට් කියන ක්‍රම දෙකත් මතක් කරගන්න. මොකද්ද කියලා. හැබැයි මෙතනදී අපිට අවශ්‍ය වෙන්නේ ඔයගොල්ලන්ට කිසියම් විදේශ විනිමය අනුපාතකයක් දැක්කහම මේකේ මූලික මුදල මොකද්ද, ප්‍රති මුදල මොකද්ද කියන එක අවබෝධ කරගන්න පුළුවන් වෙන්න ඕන මේ ඉදිරි විනිමය අනුපාතකය ගණනය කරන්න. ඒක ගණනය කරන්නේ කොහොමද? මෙන්න තියෙනවා සමීකරණය. මේ සමීකරණයට ඉලක්කම් ටික දැම්මහම උත්තරයක් එනවා. හරිනේ? ඔයගොල්ලන්ට කැල්කියුලේටර් එක පාවිච්චි කරන්න පුළුවන් කරත හැකි. මම ඉස්සෙල්ලාම මේකේ මේ මොනවද මේ සමීකරණයේ තියෙන පද කියලා දෙන්න. ඊට පස්සේ බලමු මොකද්ද මේ සමීකරණයෙන් කියන්නේ කියලා. වම් අත පැත්තේ තියෙනවා f. f වලින් හඳුන්වන්නේ ඉදිරි අනුපාතකය. forward rate කියන එක තමයි f වලින් හඳුන්වන්නේ ඉදිරි අනුපාතකය. s කියන්නේ spot rate. එතෙන් එහෙම නැත්නම් වර්තමාන විනිමය අනුපාතිකය. අපි විනිමය අනුපාතිකය quoted currency එකෙන් තමයි ප්‍රකාශ කරන්නේ. ඩොලර් එකගේ රුපියල් 185 කිව්වොත් මේ S කියන්නේ ඒ කියන 185. ඊළඟ එක තමයි අපිට කලින් කිව්වා අපිට අවශ්‍යයි පොලි අනුපාතිකයන් දෙකක්, මූලික මුදලේ සහ ප්‍රතිමුදලේ. RC කියන එකෙන් කියවෙන්නේ ප්‍රතිමුදලයේ පොලි අනුපාතිකය, RB කියන එකෙන් කියන්නේ මූලික මුදලේ අනුපාතිකය. ඉංග්‍රීසියෙන් මූලික මුදලට කියන්නේ බේස් කරන්සි. ඒ බේස් කියන එකට තමයි මේ B අකුර තියෙන්නේ. ප්‍රතිමුදලට කියන්නේ කවුන්ටර් කරන්සි. ඒක තමයි මේ RC C කියලා තියෙන්නේ කවුන්ටර් කරන්සි. ඒ විතරක් නෙවෙයි ඊළඟට මේ ඉදිරි අනුපාතිකය ගණන් හදන්න වෙන්නේ යම් කිසි කාලයකට, නිශ්චිත කාල සීමාවකට. ඒක නිතරම අවුරුද්දක්ම වෙන්න ඕන කියලා එකක් නෑ. අවුරුද්දක් වෙන්නත් පුළුවන්. බොහෝ විට උපරිම කාලය අවුරුද්දයි මේ වගේ ඉදිරි අනුපාතකවල ඊට වඩා අඩු කාලයක් වෙන්නත් පුළුවන්. එතකොට මේ නිශ්චිත කාලයට තියෙන දින ගණන මොකක්ද? ඒ දින ගණන තමයි මේ simple D වලින් කියන්නේ. ඊළඟට මේ capital D වලින් කියන්නේ මොකක්ද? අපි ඔයගොල්ලෝ ඉගෙනගෙන ඇති එක එක මුදල් වර්ගයන්ට පදනම් දින ගණන වෙනස්. ඒ කියන්නේ අවුරුද්දකට දවස් කීයක් තියෙනවද කියන එක මේ මූල්‍ය වෙළඳ පොලේ වෙනස්. මම නිකම්ම ඇහුවොත් ඉස්කෝලේ එක යන 5-6 පන්තියේ ළමයෙක්ගෙන් අවුරුද්දකට දවස් කීයක් තියෙනවද කියලා ඒගොල්ලන්ට නිශ්චිත උත්තරයක් තියෙනවා. කීයද? 365යි. අධික අවුරුද්දක් නෙවෙයි. හැබැයි මේ වගේ මේ කෝස් එකක් ෆලෝ කරන ඔයගොල්ලන්ට එහෙම නිශ්චිත උත්තරයක් තියෙන්න බෑ. මම නම් කියන්නේ එහෙමයි. ඔයගොල්ලන්ගෙන් අහුවොත් කවුරු හරි අවුරුද්දකට දින කීයක් තියෙනවද කියලා ඔයගොල්ලන්ට 365යි කියන්න බෑ. ඇයි? ඒක මුදල මත තීරණය වෙනවා. මොන මුදල් වර්ගයේද මත තීරණය වෙනවා. එහෙම නැත්නම් තමන් ගනුදෙනු කරන්න බලාපොරොත්තු වෙන ඒ ඉන්ස්ට්‍රුමන්ට් එක මත. ඒ කියන්නේ ඔයගොල්ලෝ කතා කරන්නේ
භාණ්ඩාගාර බිල්පතක් ගැනද භාණ්ඩාගාර බැඳුම් කරයක් මතද ඒ අනුව වෙනස් වෙනවා. ඒගොල්ලෝ දන්නවා ඇතිනේ ලංකාවේ භාණ්ඩාගාර බිල්පත්වල කොහොමද අවුරුද්දකට දවස් කීයක් කියලාද හිතන්නේ? අවුරුද්දකට දවස් 364යි. ඒකේ 365ක් නැහැ. හැබැයි භාණ්ඩාගාර බැඳුම් කර අවුරුද්දකට දවස් 365ක් තියෙනවා කියලා හිතන්න. ඉතින් ඒකින්ද මේ දේ දැනගෙන ඉන්න ඕන පැහැදිලිව. එතකොට මේ ඉදිරි අනුපාතය ගණනය කරන්නත් මේ එක මුදල් වර්ගයට අදාළ දින ගණිත පදනම එහෙම නැත්නම් ඩේ කවුන්ට් බේසිස් එක දැනගෙන ඉන්න ඕන. අවුරුද්දකට දවස් 30 360ද 365ද සමහර අවස්ථාවල 364 වෙන්නත් පුළුවන්. මෙතන උදාහරණයක් දීලා තියෙනවා ඩොලර් වලට නම් දවස් 360යි රුපියල් වලට නම් දවස් 365යි. එතකොට මෙතන මේ D වල යෙදෙන අගය 360 වෙන්නත් පුළුවන් 365 වෙන්නත් පුළුවන්. අපි පාවිච්චි කරන අපිට අදාළ මුදල් වර්ගය අනුව. එතකොට ඔය ඉලක්කම් ටික මේකට ආදේශ කරාම Tamanට උත්තරයක් ලැබෙනවා. මම දැන් චුට්ටක් කියන්නම් මොකද්ද මේකේ මේ අදහස කියලා. මම මේකට උදාහරණයක් ගන්නම්. ඔයගොල්ලන්ට බෝඩ් එක පේනව නේද? බෝඩ් එක පේනව නේද? ඔව් සර්. හරි. හිතමු අද ඩොලර් එකකට මම ලියපු එක පේනවද? ඔව් සර් පේනවා. අද ඩොලර් එකක වටිනාකම රුපියල් 185යි. ඔයගොල්ලන්ට ඉදිරි කිවිසුමක් ඕන අවුරුද්දකට. මම මේක අවුරුදු එකකට ගණනය කිරීම ලේසි වෙන්න. අවුරුදු එකක ඉදිරි කිවිසුමකට විනිමය අනුපාතිකය හොයන්න ඕන. අපි හිතමු ඔලිය ඩොලර් වල අවුරුද්දකට 100.5යි. ඩොලර් වලට අවුරුද්දකට පොලි අනුපාතිකය 100.5යි. ලේසි වෙන්න අපි හිතමු රුපියල් වලට සියයට 10යි. අවුරුද්දකට පොලි අනුපාතිකය ඩොලර් වලට 100.5යි. ඩොලර් වලට රුපියල් වලට 110යි. අපි ඉස්සෙල්ලා බලමුද මොකක්ද ඉදිරි අනුපාතිකය අපි අර කලින් දැකපු සමීකරණය පාවිච්චි කරමු. මොකද්ද සමීකරණය? f සමානයි s වාරයක් දාන්න. හරිද? මේකනේ සමීකරණය. දැන් මට කියන්න RC මොකක්ද මෙතන? මේ කරන්සි යුගලයේ LKR 110. මූලික මුදල මොකක්ද? USD. මූලික මුදල මේක. එහෙම නැත්නම් බේස් කරන්සි එක මේක. ඒකින්ද මේක තමයි RB. මේක තමයි මූලික මුදල් වර්ගය. මේක තමයි රුපියල් තමයි ප්‍රති මුදල් වර්ගය. එහෙනම් මේක තමයි RB.
C. S කීයද? S වෙලාගේ 185. තමයි මේ 185. එහෙනම් 185 වාරක් ප්‍රධාන RCC 10යි. මේ දේ හොඳට මතක තියාගන්න. එතන 110 තියෙන්නේ. ඒකෙන්ද 10 බෙදීම 100 වෙන්න ඕන. නිකම්ම 10 දාන්නේ. 10 කියන්න එපා. දින ගණන අවුරුද්දකට හින්දා සිම්පල් D 365යි කැපිටල් D 365යි. ඒකින්ද අපි එක එකයි කියලා සලකනවා. අවුරුද්දක්. හරිද? මේක බෙදනවා එක දාන 0.5 බෙදීම 100. මේක සුළු කරලා බලලා උත්තරේ කියන්න බෑ. දෙසිය දෙකයි දශම තරයි. අද ඩොලර් එකේ අගය රුපියල් 185යි. වසරකට පොලි අනුපාතිකය ඩොලර් වලට 0.5යි රුපියල් වලට 10යි නම් ඉදිරි දිවසුමකට අදාළ වෙන ඉදිරි අනුපාතිකය වසරක ඉදිරි අනුපාතිකය වෙන්නේ 202.4යි 9. ඒක තමයි මේ සමීකරණයෙන් අපිට ලැබෙන්නේ. ඒක පැහැදිලිද? මම දැන් කියන්නම් මේ මොකද්ද කරලා. එතන කරන්නේ මේ ඩොලර් එක අවුරුද්දකට 0.5 ගානේ තැන්පත් කරොත් අවුරුද්දකට පස්සේ මේ ඩොලර් එකේ අගය කීයද? මේ ඩොලර් එක 0.5 ගානේ අවුරුද්දක තැන්පතුවකට තැන්පත් කරොත් අවුරුද්දක් අවසානයේ ලැබෙන මුදල කොච්චරද? ඒක තමයි ආයෝජනය කරපු මුදල වාරයක් එකදාන පොලි අනුපාතය. එතන අවුරුද්දකට ඉඳලා මෙතන දින ගණන එන්නේ නැහැ. නැත්තම් දින ගණනෙන් බෙදලා ඒක එතන හදන්න. එතන කොච්චරද දෙන්නේ? 1.0.05යි. අද ඩොලරයක් අවුරුද්දකට පස්සේ 1.0.05ක් වටි. එහෙම නැත්නම් අද ඩොලරයක් 0.5 ගානේ ආයෝජනය කරොත් වසරකට පස්සේ 1.0.05ක් ලැබෙනවා. ඒ දේම කරන්නකො රුපියල් වලට. අද රුපියල් 185ක් අවුරුද්දක කාලයක් 10%ක තැන්පතුවක තැන්පත් කරොත් වසරකට පස්සේ කොච්චරක් හම්බ වෙනවද?
185 වාරයක් දාන්න. එතන එනවා 185 දාන 18.5. දෙසිය තුනයි සත 50. අද ඩොලරයක් රුපියල් 185ක් වෙනවා. මේ ඩොලරයේ වටිනාකම අවුරුද්දකට පස්සේ පොලි අනුපාතිකයේ 0.5 නම් 1.0255ක් වෙනවා. අද රුපියල් 185 10ක පොලි අනුපාතිකයක් තියෙනවා නම් අවුරුද්දකට පස්සේ රුපියල් 203.5ක් වෙනවා. එතකොට මේ දෙක සමාන නම් අද අපිට ලාභයක් හෝ අලාභයක් නැති වෙන්න නම් අවුරුද්දකට පස්සේ මොකද්ද වෙන්න ඕන? මේ දෙකත් සමාන වෙන්න. එහෙමනම් ඩොලර් 1.005 සමානක වටිනාකම සමාන වෙන්න ඕන රුපියල් 203.5කට. රුපියල් 203.750. එහෙමනම් එක ඩොලර් එකකගේ කීයක් වෙන්න ඕන? එක ඩොලර් එකකගේ වෙන්න ඕන මේ 203.5 දෙදීම 1.03.5. ඊට කලින් ආපු උත්තරේම එන්න ඕන. මොකද මේ බලන්න මේ මොකද්ද? මේක තමයි අපේ කලින් සමීකරණේ උඩ තිබ්බ බෙදීම ලකුණේ උඩ තිබ්බ කොටස. මේ තියෙන්නේ ඒ සමීකරණේ බෙදීම ලකුණෙන් යට තිබ්බ කොටස. එහෙම නැත්නම් මේ තියෙන්නේ ඒකේ ලවය, මේ තියෙන්නේ ඒකේ හරය. පැහැදිලි? ඔන්න ඕක තමයි ඔය සමීකරණේ පිටිපස්සේ තියෙන දේ. මොකද්ද මේ සමීකරණය කියන්නේ? කොහොමද මේක? ඇයි මේක මෙහෙම වෙලා තියෙන්නේ? අපි අද ඩොලරයක් මිලදී ගන්න නැතුව හරි විකුණන්න නැතුව හරි හිටියොත් අවුරුද්දකට පස්සේ ඒක කරනවා නම් හැබැයි විකුණන තැනත්තාට හෝ මිලදී ගන්න තැනත්තාට වාසියක් හෝ අවාසියක් සිදු නොවෙන්න මේ තියෙන පොලි අනුපාතිකයේ යටතේ සිදු නොවෙන්න මොකද්ද ඉදිරියේදී විය යුතු දේ? ඒක තමයි ඔය ෆෝවර්ඩ් රේට් එකෙන් එහෙම නැත්නම් ඉදිරි අනුපාතිකයෙන් කියවෙන්නේ. ඒකයි දැන් මෙතන බලන්න මේ සමීකරණයේවත් නැත්නම් අපි මේ හදපු විදිහේවත් කොහෙවත් නැහැ. කවුරු හරි ඉදිරියේදී මේ විදේශ විනිමය අනුපාතිකයට වෙයි කියලා හිතන දෙයක්. මේක තනිකරම මේ අගේ තීරණය වෙන්නේ අද තියෙන විදේශ විනිමය අනුපාතිකයයි වර්තමාන විනිමය අනුපාතිකයයි මේ තියෙන පොලි අනුපාතික දෙකයි සහ දවස් ගණනයි මත. එතකොට මේක මෙහෙම තියෙද්දි හෙට විදේශ විනිමය අනුපාතිකය අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන්. පැහැදිලිද? මේ ගණනය කිරීම සහ මේ සමීකරණය මොකක්ද කියන එක එතකොට ඊළඟ පිටුවේ දෙන උදාහරණයක් එක මාසික ඉදිරි විනිමය අනුපාතය ගණනය කරන්න කියලා. ඇත්තටම අපි එක අවුරුද්දකට කරා කමන්න මෙතන තියෙනවා එක මාසෙක ස්පොට් රේට් එක ඩොලර් එකක් 132.50යි. ඒ කියන්නේ වර්තමාන විනිමය අනුපාතිකය ඩොලර් එකගේ රුපියල් 132.50යි.
එක මාසයකට පොලි අනුපාතිකයේ ඩොලර් වල 101යි. රුපියල් වලට ඒක 6.3යි. හැබැයි මෙන්න මෙතන දීලා තියෙනවා කොහොමද අර දින ගණනය කිරීම සිද්ධ කරන්නේ කියලා. ඩොලර් වලට නම් වසරකට තිබෙන නියමිත දින ගණන බෙදීම 365. වසරකට නෙවෙයි සමාවෙන්න මේ නියමිත එක මාසයකට තිබෙන දින ගණන බෙදීම 360. රුපියල් වලට නම් මේ මාසෙට තියෙන නියමිත දින ගණන බෙදීම 365. ඊළඟට දීලා තියෙනවා ට්‍රේඩ් ඩේට්. ඒ කියන්නේ කවද්ද මේ ගනුදෙනුව කරපු දවස. ජනවාරි 18 2011. එතකොට ජනවාරි 18 අපි හිතමු වැඩ කරන දිනයක් ඒකනේ ට්‍රේඩ් ඩේට් එක ජනවාරි 18 තියෙන්නේ. ඊට පස්සේ නිවාඩු දින මුකුත් නැහැ. ඒකින්ද ස්පොට් ඩේට් එක එහෙම නැත්නම් එතෙන් දිනේ වෙන්නේ ජනවාරි 20 දවස් දෙකකට පස්සේ. අපි දැන් මේ කතා කරන්න යන්නේ එක මාසික ඉදිරි ගිවිසුමක් ගැන. එතකොට මේ එක මාසික මේ මාසේ ගණන් කරන්න පටන් ගන්නෙ කොතනින්ද? තවත් වැදගත් දෙයක්. මේ මාසේ ගණනින්න පටන් ගන්නෙ මෙන්න මේ ස්පොට් ඩේට් එකේ ඉඳලා. එහෙම නැත්නම් මේ ට්‍රේඩ් ඩේට් එකේ ඉඳලා නෙවෙයි. ස්පොට් ඩේට් එකේ ඉඳලා මාසික. එතකොට ස්පොට් ඩේට් එක එහෙම නැත්නම් එතෙන් දිනය ජනවාරි 20. එහෙනම් ජනවාරි 20ට අනුරූපී මාසයක් කියන්නේ කවද්ද? පෙබරවාරි 20. ඒකින් තමයි මේ මැචුරිටි ඩේට් එක එහෙම නැත්නම් කල් පිරන දිනේ විදිහට තියෙන්නේ පෙබරවාරි 20 2011. එතකොට මේ ගිවිසුමට එළඹෙන්නේ ජනවාරි 18. මේ ජනවාරි 18ට අනුපාත වෙන ස්පොට් ඩේට් එක වෙන්නේ ජනවාරි 20. මේ ගිවිසුම ඉදිරි ගිවිසුම එක මාසයකට එහෙමනම් ජනවාරි 20 ඉඳලා මාසයක් තමයි අපි මේ ගනුදෙනුව ඉදිරියට කල් දාන්නේ. ජනවාරි 20 ඉඳලා මාසයක් කියන්නේ කවද්ද? පෙබරවාරි 20. මම හිතනවා ඔයගොල්ලෝ මේ නීතියත් ඉගෙනගෙන ඇති. කොහොමද හරියටම එක මාසයක් හෝ දෙකක් තුනක් කියන එක තීරණය කරන්නේ කියන එක. අපි දවස් ගාන ගැනලා නෙවෙයි කල්පිරණ දිනේ තීරණය කරන්නේ. මොකක් හරි මාසයක දිනේ කවද්ද ඊට අනුරූපී දිනයම තමයි ඊළඟ මාසෙත් හෝ ඒ අදාළ මාසයේ ගන්නේ විශේෂිත අවස්ථා කීපයකදී හැර. මාසයේ අන්තිම දවස මාසයේ අන්තිම දවස හෝ මේ දිනේ නිවාඩු දවසක් නෙවෙයි නම් මේ දිනේම ගන්නවා නිවාඩු දිනයක් නම් මොකද්ද කරන්නේ? නිකන් හරි මේ පෙබරවාරි 25 හිතන්න මේ පෙබරවාරි 25 නිවාඩු දවස. එහෙනම් මොකද්ද කරන්නේ? එහෙනම් කවද්ද මේ කල්පිරණ දිනය? අපි තව දවසක් ඉස්සරහට යනවා. එහෙනම් මේ කල්පිරණ දිනේ මැචුරිටි ඩේට් එක පෙබරවාරි 21 වෙන්න ඕන. මම හිතනවා ඔයගොල්ලෝ ඒවා දන්නවා. අපි දැනට මේ දීලා තියෙන දේවල් පිළිගමු. ස්පොට් ඩේට් එක ජනවාරි 20, මැචුරිටි ඩේට් එක එහෙමත් නැත්නම් කල්පිරණ දිනේ පෙබරවාරි 20. ඊළඟට අපිට ඕන දවස් කීයක් තියෙනවද මේ අතරතුර? ජනවාරි 20 ඉඳලා පෙබරවාරි 20 වෙනකම් දවස් කීයද? කැලෙන්ඩරයක් අරන් ගණනලා බලන්න. දවස් 31ක්. එතකොට ඔයගොල්ලන්ට විභාගෙට වගේ නම් මේක දෙන්නේ නැහැ. මේක ඔයගොල්ලෝ හදා ගන්න වෙයි. මැචුරිටි ඩේට් එක එහෙම නැත්නම් කල්පිරණ දිනේ දෙන එකකුත් නැහැ. මෙන්න මේ ටික විතරක් දෙයි. දීලා කියයි නිවාඩු දින නැහැ කියලා උපකල්පනය කරන්න. එහෙම නැත්නම් මේ දිනේ නිවාඩු දිනයක් කියලා කියන්නත් පුළුවන්. ඒ අනුව මේ අදාළ ට්‍රේඩ් ඩේට් එකට අදාළ එතෙන් දිනේ මොකද්ද? වෙළඳ දිනේට අදාළ එතෙන් දිනේ මොකද්ද? එතන ඉඳලා කල්පිරණ දිනේ මොකද්ද? මේ ටික හොයා ගන්න ඕනේ. සහ එතෙන් දිනේ සහ කල්පිරණ දිනේ අතර තියෙන දින ගණන කීයද? ඕක හරියට හොයා ගන්න ඕනේ. එතකොට ওই ටික ඔක්කොම ගත්තාම මෙන්න තියෙනවා සාරාංශය. අද විනිමය අනුපාතිකයේ S 132.50යි.
ප්‍රතිමුදල සඳහා එහෙම නැත්නම් කවුන්ටර් කරන්සි එකට අදාළ පොලි අනුපාතිකයේ 6.3යි. ඒක කොහොමද තේරුම් ගන්නේ? මේක දිහා බලපුවම දැනගන්න ඕන මොකද්ද ප්‍රතිමුදල, මොකද්ද මුල් මුදල. ඩොලරයේ මුල් මුදල බේස් කරන්සි, රුපියල කවුන්ටර් කරන්සි. එහෙමනම් රුපියලේ පොලි අනුපාතිකය තමයි RC වෙන්නේ. ඩොලරයේ පොලි අනුපාතිකය තමයි RD වෙන්නේ. දින ගණන මේ ඉදිරි කිවිසුමට අදාළ දින ගණන දවස් 31යි. අවුරුද්දට දවස් 365ක් වෙනවා රුපියල් සඳහා. කවුන්ටර් කරන්සි එකට අවුරුද්දට දවස් 360ක් වෙනවා මුල් මුදල සඳහා. එතකොට ඔය අගයන් ටික මේ සමීකරණයට ආදේශ කරනවා. මේ තියෙන්නේ S 132.50 S 6.3 RC දවස් 31ක් තිබ්බා ජනවාරි 20 ඉඳලා පෙබරවාරි 20 වෙනකම්. මේ දවස් 31යි. මෙතන තියෙන රුපියලට අදාළ සංඛ්‍යා රුපියල් වලට පොලි අනුපාතිකයේ මාසිකට පොලි අනුපාතිකයේ 6.3යි. අවුරුද්දකට දවස් 365යි. හරයේ තියෙන්නේ ඩොලරය සඳහා වූ සංඛ්‍යාවන්. එතකොට පොලි අනුපාතිකයේ 101යි. වසරකට දින 360යි. මේක සුළු කරාම උත්තරය 133.09යි. ඊළඟට මෙතන තියෙනවා තව උදාහරණයක්. යූරෝ ඩොලර්. යූරෝ එකකයට සාපේක්ෂව ඩොලරේ තියෙන්නේ යූරෝ එකක් ඩොලර් 1.405 වටිනවා. ඒක තමයි එතෙන් මිල. මාස 6ක ෆෝවර්ඩ් එකක්. එහෙම නැත්නම් මාස 6ක ඉදිරි කිවිසුමක් ඉදිරි අනුපාතය ගණනය කරන්න කියලා කියනවා. මාස 6කට පොලිය ඩොලරයකට 0.406යි. යූරෝ වලට මාස 6 පොලිය අනුපාතිකය 101.45යි. මේ මුදල් වර්ග දෙක සඳහාම වසරකට දින 368යි. කොහොමද මේක හදන්නේ? ආපහු මේ සමීකරණයම තමයි භාවිතා කරන්න තියෙන්නේ. එතන ඔයගොල්ලන්ට හැබැයි පොඩි ප්‍රශ්නයක් එයි. ට්‍රේඩ් ඩේට් එක එහෙම නැත්නම් ගනුදෙනුව සිදු කරපු දිනේ දීලා නැහැ. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතනදී මාස 6ක් හින්දා දින 180යි කියලා භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් දින 182යි කියලා ගන්නත් පුළුවන්. මේ වගේ අවස්ථාවක තමන්ගේ උපකල්පනය ලියලා ගන්න හදන්න. අපි හිතුවොත් මාස 6කට නැත්නම් මේකේ මාස 6ක් කියන්නේ දින 180ක් කියන උපකල්පනයේ කියොත් මොනවද දීලා තියෙන දත්ත? S 1.4.45. පිට ඊළඟට ඕන වෙන්නේ RC R
මුදල් වර්ග දෙක යුරෝ සහ ඩොලර්. මේ දෙකෙන් මොකද්ද මූලික මුල් මුදල මොකද්ද ප්‍රතිමුදල වර්ග. කවුන්ටර් කරන්සි එක මොකද්ද බේස් කරන්සි එක. යුරෝ එකක අගය ඩොලර් වලින් දීලා තියෙන්නේ. එහෙමනම් යුරෝ තමයි බේස් කරන්සි එක. ඩොලරය තමයි කවුන්ටර් කරන්සි එක. එහෙනම් RC වෙන්න ඕන මොකද්ද? ඩොලරයේ පොලි අනුපාතිකය. ඒක 0.4යි 6යි. යුරෝ වල පොලි අනුපාතිකය 1.4යි 5. ඊළඟ එක මේ වගේ ගණන් හදනකොට ඔයගොල්ලෝ දැන් පාස් පේපර්ස් කරයි. තව මොනවා කොහෙන් හරි මේ වගේ ප්‍රශ්න හොයාගෙන කරයි. මේ ටික කරගත්තට පස්සේ ඒ දීලා තියෙන දත්ත මේ වගේ සාරාංශ කරගත්තට පස්සේ අනිවාර්යයෙන්ම මොකද්ද මේ සමීකරණය ලියන්න. පොත බලාගෙන හරි තියෙන නෝට් එක බලාගෙන හරි ලියන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට මේක සමීකරණය මතක හිටින්නේ. හැබැයි මතක තියාගන්නට වඩා හොඳම දේ තමයි අර මම කියපු කලින් පැහැදිලි කරපු මූලධර්මය. මොකද්ද මේක පිටිපස්සේ තියෙන මූලධර්මය කියලා මතක තියාගත්තා නම් තමයි හොඳ. ඇත්තටම මේකේ හරයක් තියෙනවා, ලවයක් තියෙනවා. ලවයේ තියෙන්නේ මොකද්ද? කවුන්ටර් කරන්සි එකේ ඉදිරි වටිනාකම මොකක්ද? 1 plus RC ඉදීම 100 ලවයේ තියෙන්නේ බේස් කරන්සි එකේ අපි හිතුවොත් 6 months කියන්නේ දින 180යි කියලා. S 1.4යි 0.45යි එක දාන්න. දැන් RC මොකද්ද? 0.4යි 6යි. මෙදීම 100 වැඩි කිරීම simple D 180යි විදීම 360 එක දාන 1.45 මේක සුළු කරාම ඔයගොල්ලන්ට උත්තරේ ගන්න පුළුවන්. කැල්කියුලේටර්ස් පාවිච්චි කරනකොට පරිස්සම් වෙන්න. මේවා කැල්කියුලේටර් එකට ටයිප් කරන්න ඕන, කී කරන්න ඕන පිළිවෙලක් තියෙනවා. ඒ පිළිවෙල වෙනස් වෙනවා තමන් භාවිතා කරන කැල්කියුලේටර් එක අනුව. ඒකින්ද ඒක කොහොමද කියන එකත් ඔයගොල්ලෝ පුරුදු වෙලා ඉන්න. පැහැදිලිද? මොන හරි ප්‍රශ්නයක් තියෙනවද මේකේ? ඊළඟට මේ යුරෝ ඩොලර් උදාහරණේ ගාන හදපු කවුරු හරි මට කියන්න. මාස 6කට ඉදිරි අනුපාතිකය ඔය දීලා තියෙන ස්පොට් රේට් එකට එතෙන් අනුපාතිකයට අඩුද වැඩිද? 1.4.45ට වඩා ලොකු ඉලක්කමක්ද ඔයගොල්ලන්ට උත්තරේ විදිහට හම්බෙන්නේ? 1.4.45ට වඩා අඩු ඉලක්කමක්.
ඔයගොල්ලන්ට මේ යුරෝ ඩොලර් උදාහරණයේදී උත්තරයට ලැබෙන්න ඕන 1.4.45ට වඩා අඩු අගයක්. කලින් අපි කරපු උදාහරණේ ඩොලර් රුපිය එකේදී 132.50යි 133.9යි 0.09යි. ස්පොට් රේට් එකට වඩා ෆෝවර්ඩ් රේට් එක වැඩි. හැබැයි මේ අවස්ථාවේදී ස්පොට් රේට් එකට වඩා ෆෝවර්ඩ් රේට් එක අඩුයි. එතෙන් අනුපාතයකට වඩා ඉදිරි අනුපාතිකය අඩුයි. ඇයි ඒ? මේ ඩොලර් රුපි උදාහරණය ගත්තොත් රුපියල් වල පොලි අනුපාතිකය 6.3යි ඩොලර් වල පොලි අනුපාතිකය 100%යි. ප්‍රතිමුදලේ පොලි අනුපාතිකය ඉහළයි මූලික මුදලේ පොලි අනුපාතිකයට වඩා. ප්‍රතිමුදලේ පොලි අනුපාතිකය මූලික මුදලේ පොලි අනුපාතිකයට වඩා ඉහළ අවස්ථාවක අපිට ලැබෙන ඉදිරි අනුපාතිකය එතෙන් අනුපාතයට වඩා විශාලයි. හැබැයි ප්‍රතිමුදලේ පොලි අනුපාතිකය මූලික මුදලේ පොලි අනුපාතිකයට වඩා කුඩා අවස්ථාවේදී ඉදිරි අනුපාතිකය කුඩායි එතෙන් අනුපාතිකයට වඩා. ඒක තමයි මෙන්න මෙතන මේ කියලා තියෙන්නේ. මූලික මුදලේ පොලි අනුපාතය ප්‍රතිමුදලේ පොලි අනුපාතයට වඩා අඩු වන විට මම ඒක ඔයගොල්ලන්ට එහෙම ලියුවොත් RC ප්‍රතිමුදලේ පොලි අනුපාතිකය විශාලයි නම් මූලික මුදලේ පොලි අනුපාතිකයට වඩා. ප්‍රතිමුදලේ පොලි අනුපාතිකය විශාලයි මූලික මුදලේ පොලි අනුපාතිකයට වඩා. එහෙනම් මොකද්ද වෙන්නේ? S ට වඩා F විශාලයි. S කියන්නේ මොකද්ද? ස්පොට් රේට් එක. F කියන්නේ ෆෝවර්ඩ් රේට්. එතෙන් මිල කුඩායි ඉදිරි මිලට වඩා. මේක අනිත් පැත්ත වෙනවා. ප්‍රතිමුදලේ පොලි අනුපාතිකය අඩු නම් මූලික මුදලේ පොලි අනුපාතිකයට වඩා S විශාලයි F ට වඩා. එතෙන් මිල විශාලයි ඉදිරි මිලට වඩා. ඒක තමයි මෙතන කියලා තියෙන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට තේරුණා. ඊළඟට ලංකාවේ නැති වුණත් ජාත්‍යන්තර වෙළඳපොලේ තියෙන එකක් තමයි මේ කෘතිම ඉදිරි විනිමය අනුපාතය කියන්නේ. මේකේ කෘතිම කියන්නේ මොකද? ඇත්තටම මෙතනදී ගනුදෙනු අවසානයේදී මුදල් වර්ග දෙකම හෝමාරුවක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක තමයි වෙනස. මේකෙදී දැන් අපි කලින් කතා කරපු උදාහරණයක දිනම් අපි හිතමු මේ උදාහරණේ ඩොලර් සහ රුපියල් එක මාසික ඉදිරි විනිමය අනුපාතකය. මේකෙදී මොකද්ද වෙන්නේ? මම ජනවාරි 18 වෙනිදා 2011
කැමති වෙනවා ඩොලර් මිලදී ගන්න අපි හිතමු ඩොලර් මිලියන 1ක් මිලදී ගන්න මාසෙකට පස්සේ. ඒතකොට ජනවාරි 18 වෙනිදා මම එකඟ වෙනවා පෙබරවාරි 20 වෙනිදාට ඩොලර් මිලියනයක් මිලදී ගන්න. මම අද කරන්නේ ජනවාරි 18 වෙනිදාට කරන්නේ මොකද්ද? එකඟ වීම පමණයි. මොකක්වත් මොනම මුදලක්වත් ගෙවීමකුත් නැහැ, ලැබීමකුත් නැහැ. එකඟ වීමක් විතරයි වෙන්නේ. ගිවිසුමකට එළඹීමක් සිද්ධ වෙනවා ජනවාරි 18 වෙනිදා. මේ ගනුදෙනුව පියවන්න තියෙන්නේ කවදටද? කල්පිරෙන්නේ කවද්ද? පෙබරවාරි 20. එතකොට මේ විදිහට ගණන් හදපුවාම මම ඩොලර් මිලදී ගන්න කැමති වුණා නම් පෙබරවාරි 20 වෙනිදාට මම ඩොලරයකට රුපියල් 133.79ක් දෙන්න කැමති වෙනවා. පෙබරවාරි 20 වෙනිදාට මොකද කරන්නේ? මම බැංකුවට රුපියල් මිලියන 133.09ක් දුන්නාම බැංකුව මට ඩොලර් මිලියනයක් දෙනවා. ඒක වෙන්නේ කවද්ද? පෙබරවාරි 20. මොකද මේ ගනුදෙනුවේ කල්පිරණ දිනය පෙබරවාරි 20. කල්පිරණ දිනේදී තමයි පියවීම සිදු වෙන්නේ. එතකොට මම තමා එකඟ වුණේ ඩොලර් මිලදී ගන්න. එතකොට මම ඩොලර් මිලියනයක් මිලදී ගන්න රුපියල් මිලියන 133.09ක් බැංකුවට දෙනවා. මම ඒක දුන්නාම බැංකුව මට ඩොලර් මිලියනයක් දෙනවා. එදාට තියෙන එක්ස්චේන්ජ් රේට් එක පෙබරවාරි 20 වෙනිදාට තියෙන එක්ස්චේන්ජ් රේට් එක 150ද 140ද රුපියල් 100ද 120ද ඒක අදාළ නැහැ පාර්ශ්වයන් දෙකෙන් එකකටවත්. පාර්ශ්වයන් දෙකම එකඟතාවයකට වෙලා ඇවිල්ලා තියෙනවා මේ ගනුදෙනුව කරන්න ඩොලරයකට රුපියල් 133.09 ගන්න. එතකොට පෙබරවාරි 20 වෙනිදාට මේ දේ වෙනවා. මට ඩොලර් මිලියනයක් ලැබෙනවා. මම රුපියල් මිලියන 133.09ක් ගෙවනවා. ඕක තමයි මේ සාමාන්‍ය ඉදිරි විනිමය අනුපාතිකයක සිද්ධ වෙන දේ. එක දවසක ගිවිසුමට එළඹෙනවා. ගිවිසුම කල්ලිකුත් වෙන දවසේදී, කල්පිරන දවසේදී මේ ගනුදෙනුව පියවනවා. මිලදී ගන්න කැමති වෙච්ච පාර්ශවය ඒ අදාළ මුදල ගෙවලා රුපියල් වලින් නම් රුපියල් වලින් මොකක් හරි මුදල් වර්ගයෙන් ඒ අදාළ මුදල ගෙවලා Tamanට ලැබෙන්න නියමිත මුදල් වර්ගය ඒ නියමිත ප්‍රමාණය ලබා ගන්න. හැබැයි මේ કૃතිම ඉදිරි විනිමය අනුපාතයකදී එහෙම නැත්නම් සින්තටික් ෆෝවර්ඩ් එකකදී පළවෙනි කොටස වෙනවා. ඒ කියන්නේ නිශ්චිත ඉදිරි දිනයකදී නිශ්චිත අනුපාතයකට මිලදී ගන්න හරි විකුණන්න හරි එකඟ වෙනවා. මේ දේ වෙනවා. හැබැයි ගිවිසුම කල්පිරන දිනේදී විනිමය හුවමාරු කරගන්නේ නැහැ. මුදල් හුවමාරු කරගන්නේ නැහැ. ඒක තමයි මේකේ තියෙන වෙනස. එහෙනම් මොකද්ද කරන්නේ? එදාට කරන්නේ එදාට වෙළඳපොලේ තියෙන විනිමය අනුපාතිකයයි ගිවිසුම්ගත විනිමය අනුපාතිකයයි අතර වෙනස කවුරු හරි ඒ අදාළ විදිහට අනිත් පාර්ටියකට අනිත් පාර්ශවයට ලබා දෙනවා. මම ඒකටත් මේ උදාහරණයම ගන්නම්. අරගෙන පැහැදිලි කරන්නම්. 132.50 133. ජනවාරි 20 වෙනිදා පෙබරවාරි 20 වෙනිදා ස්පොට් රේට් එක 132යි 5. ඇත්තටම මේ ජනවාරි 18 වෙනිදා ස්පොට් රේට් එක. එකඟ වෙච්ච
ඉදිරි අනුපාතකය 133.09යි. ජනවාරි 18 වෙනිදා මේ ගිවිසුමට ලැබෙනවා. ඒ වෙනකොට ජනවාරි 20 වෙනිදාට පියවීම කරන්න අදාළ දේශ විනිමය අනුපාතකය රුපියල් 132.50යි. දීලා තියෙන පොලි අනුපාතිකත් එක්ක ගණනය කරාම ඉදිරි ගිවිසුම් මුදල 133.09යි. දැන් මිලදී ගන්නෙක් ඉන්නවා. ඉංග්‍රීසියෙන් කිව්වොත් බය. පෙබරවාරි 20 වෙනිදාට මොකද කරන්න ඕන? අපි හිතමු මේක ඩොලර් මිලියන 1කට කියලා. අපි සාමාන්‍ය ඉදිරි ගිවිසුමකදී නම් මිලදී ගන්නට ඩොලර් මිලියන 1ක් ලැබෙනවා. මිලදී ගන්න 133.09ක් රුපියල් මිලියන ගෙවනවා විකුණන්න සෙලරට. හැබැයි හිතන්න මේ දවස් වෙනකොට ස්පොට් රේට් එක 135යි. පෙබරවාරි 20 වෙනිදා වෙනකොට ස්පොට් රේට් එක 135යි. දැන් මෙතන ලාභයක් තියෙන මිලදී ගන්නාටද බයටද එහෙම නැත්නම් විකුණන්නට සෙලරට? බයට. එතන බයට ලාභයක් තියෙනවා. මොකද එයාට ඩොලර් මිලියනයක් මිලදී ගන්න පුළුවන් 133.09 ගානනේ. ඒ ගත්ත ගමන් අනිත් පැත්තට වික්කත් 135ට මෙතන 1.91ක 1 ඩොලරයකට රුපියල් 1.91ක ලාභයක් තියෙනවා. කෘතිම ඉදිරි ගිවිසුමකදී වෙන්නේ මෙන්න මේ දේ. දැන් ලාභය තියෙන්නේ බයටනේ මිලදී ගත්ත එකනටනේ. විකුණුම් කරෝ මොකද කරන්නේ? 1 ඩොලරයකට රුපියල් 1.91 ගානේ ඩොලර් මිලියනයකට අදාළ රුපියල් ගාන ගෙවනවා මේ මිලදී ගන්නවා. එතකොට මිලදී ගන්නාට ලැබෙනවා රුපියල් මිලියන 1.9යි. මේක තමයි දල වශයෙන් මිලදී. හැබැයි මෙහෙම එකක් තියෙනවා. ගොඩක් වෙලාවට මේ වගේ ගිවිසුම් ගත වෙන්නේ මේ රුපියල් වලින් වගේ අපි කියන non convertible currencies. ඒ කියන්නේ අපේ රුපියල් වෙන රටක වුමාරු කරන්න අවස්ථාවක් දීලා නැහැ. ලංකාවේ විතරයි රුපියල් වලින් ගනුදෙනු කරන්නේ. අන්න ඒ වගේ මුදල් වර්ග වලට තමයි මේක කරන්නේ. ඇත්තටම එතකොට වෙන්නේ මොකද්ද? මේ රුපියල් 1.91 රුපියල් වලින් ගෙවන්න බෑ. ඇත්තටම හොයනවා මේ රුපියල් 1.91 වටිනාකම ඩොලර්. ඒතර ඩොලරයකට අද එක්ස්චේන්ජ් රේට් එක 135 නම් මේ රුපියල් 1.91කට ඩොලර් කීයක්ද කියලා ගන්න හදලා ඩොලර් වලින් තමයි මේ මුදල මිලදී ගන්නාට දෙන්නේ. ප්‍රායෝගිකව වෙන දේ ඒකයි. හැබැයි අදහස මේ විනිමය අනුපාත දෙක අතර වෙනස පාඩුව ලබන්නා විසින් ලාභයක් ඇති පුද්ගලයාට ගෙවනවා. එතන මිලදී ගන්නාටම ගෙවනවා කියලා එකක් නැහැ. ඇයි ඒ? අපි හිතමු පෙබරවාරි 20 වෙනිදාට මේක 130යි කියන්නේ. දැන් කාටද ලාභ? දැන් මිලදී ගන්න අය කැමති වෙලා තියෙන 133.9ක් දීලා ඩොලරයක් මිලදී ගන්න. හැබැයි වෙළඳපොළ වටිනාකම රුපියල් 130යි ඩොලරයක මිල. එහෙනම් මිලදී ගන්නාට තියෙන්නේ අලාභය. කොච්චරද? රුපියල් 3.79ක. 1 ඩොලරයකට රුපියල් 3.79ක අලාභයක්. එහෙමනම් මොකද කරන්නේ? මේ මිලදී ගන්න බය
මේක ගෙවනවා සෙල් විකුණුම් කරු. ඇත්තටම අපි යොසුමේ එකඟ වුණේ මොකටද? මෙයා ඩොලර් මිලියනයක් මිලදී ගන්නයි, මෙයා ඩොලර් මිලියනයක් විකුණන්නයි. හැබැයි මෙතනදි වෙන්නේ මොකක්ද? මේ එකඟ වෙච්ච මුදලයි අද තියෙන මුදලයි අතර අනුපාතිකයයි අතර වෙනස, මේ අනුපාතික දෙක අතර වෙනස අලාභයක් තියෙන පුද්ගලයා විසින් ඒ අලාභය අනිත් පාර්ශවයට ගෙවීමක් සිදු කරනවා. මේ අවස්ථාවේදී මේ උදාහරණයේදී එතෙන් මිල 15යි එකඟ වෙච්ච ඉදිරි අනුපාත මිලට වඩා ඒකින්ද ගැනුම් කරු එහෙම නැත්නම් මිලදී ගන්න ඒ වෙනස ගෙවනවා විකුණුම් කරු. කලින් අවස්ථාවේදී එතෙන් මිල විශාලයි ඉදිරි ගිවිසුම් ගත මිලට වඩා. එතකොට විකුණුම් කරු විසින් මේ වෙනස ගෙවනවා ගැනුම් කරුට. ඕක තමයි වෙන්නේ non deliverable forward එක. එහෙම නැත්නම් කෘත්‍රිම අපි කියනවා synthetic forward කියලා. ඕක තමයි කෘත්‍රිම විනිමය අනුපාත, ඉදිරි විනිමය අනුපාත ගනුදෙනුවක සහ සාමාන්‍ය ඉදිරි විනිමය අනුපාතික ගනුදෙනුවක වෙනස. පැහැදිලිද? මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද? මේක පැහැදිලි නම් මම ඊළඟට යන්නම්. මෙතන මේක නැති වුණොත් කොහොමද ඔයගොල්ලෝ මේක මේ ඉදිරි කිවිසුමක් පාවිච්චි කරන්නේ තමන්ගේ තියෙන එක්ස්පෝෂර් එකක් එහෙම නැත්නම් නිරාවරණයක් ආවරණය කරගන්න, හෙජ් කරන්න. අපි කලින් කිව්වනේ මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා හෙජ් කරන්න. ඉදිරි කිවිසුමක් පාවිච්චි කරන්න පුළුවන් තමන්ගේ තියෙන විදේශ විනිමය අනුපාත නිරාවරණයෙන් ආරක්ෂා වෙන්න, හෙජ් කරන්න. කොහොමද මේක කරන්නේ? ගමු උදාහරණයක් ගමු. අපනයන කරුවෙක්. ලංකාවේ අපනයන කරුවෙක්. අපි මුලින්ම කතා කරා වගේ අපනයන කරු අද මිලදී ගන්නත් සමග විදේශ ගැනුම් කරුත් සමග අද කිවිසුමකට එළඹුණාම අද මුදල් ලැබෙන්නේ නැහැ. මුදල් ලැබෙන්නේ ඉදිරි දිනකදී. ඒ තමන්ගේ කිවිසුමේ තියෙන කොන්දේසි වලට යටත්ව ඉදිරි දිනයකදී තමයි මුදල් ලැබෙන්නේ. ඔයගොල්ලෝ මං හිතන්නේ ට්‍රේඩ් ෆයිනෑන්ස් කරලා ඇති. එතකොට එතනින් දන්නවා ඇති කොහොමද ආනයන අපනයන වලදී ගෙවීම් සිද්ධ වෙන්නේ කියලා. ගිවිසුමට එකඟ වෙන දවසේ ගෙවීම සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඉදිරි දිනයකදී තමයි මේ ගෙවීම වෙන්නේ. ලංකාවෙන් අපනයන කරුවෙක් භාණ්ඩ පිටරට යවනවා. මුදල් ලැබෙන්නේ අපි තුන් මාසයකට පස්සේ. මොකක්ද අපනයන කරුට තියෙන අවදානම? පළවෙනිම දේ ඒක තේරුම් ගන්න. මොකක්ද අපනයන කරුට තියෙන අවදානම? රුපියලේ යගය අව ප්‍රමාණය වීමද රුපියලේ යගය අධි ප්‍රමාණය වීම? අධි ප්‍රමාණය. හා? රුපියලේ යගය අධි ප්‍රමාණය. රුපියලේ යගය අධි ප්‍රමාණය. අධි ප්‍රමාණය වීම. ඒ කියනවා රුපියල ඇප්‍රීෂিয়েට් වුණොත්. හැබැයි එක්ස්චේන්ජ් රේට් එකෙන් ගත්තොත් එක්ස්චේන්ජ් රේට් එක අඩු වුණොත් ඕක අදාළ ලංකාවට ඩොලර් එකකගේ රුපියල් 185 180 වුණොත්
රුපියල අධි ප්‍රමාණය වෙනවා. එහෙම නැත්නම් අපි කියන රුපියල ඇප්‍රීෂিয়েට් වෙලා කියලා. හැබැයි එක්ස්චේන්ජ් රේට් එක 185 ඉඳලා 180ට අඩු වෙලා. පටලවා ගන්න එපා. ඔක එක්ස්චේන්ජ් රේට් එක අඩු වැඩි වීමයි අධි ප්‍රමාණයයි අව ප්‍රමාණයයි. ඒක වෙනස් වෙනවා කොහොමද එක්ස්චේන්ජ් රේට් එක කෝඩ් කරලා තියෙන්නේ. සහ මොන කරන්සි මොන මුදල් වර්ගය ගැනද අපි කතා කරන්නේ කියන එක. රුපියල අධි ප්‍රමාණය වෙනකොට ඩොලරයට මොකද වෙන්නේ? ඩොලර් රුපිය එක්ස්චේන්ජ් රේට් එක විනිමය අනුපාතයක 180 ඉඳලා 185 ඉඳලා 180ට අඩු වෙනකොට රුපියල අධි ප්‍රමාණය වෙනවා නම් ඩොලරය අඩු වෙනවා. අව ප්‍රමාණය වෙනවා. ඩොලරයේ වටිනාකම අඩු වෙනවා. හරි. දැන් ඇත්තට අපි කතා කරලා හිටියේ මොකක්ද තියෙන අවදානම අපනයන කරුට. අපනයන කරුට තියෙන අවදානම තමයි ඩොලරයේ වටිනාකම රුපියල් වලින් අඩු වුණොත්. ඒ කියන්නේ රුපියලේ වටිනාකම ඉහළ ගියොත් අපනයන කරුට ලැබෙන රුපියල් ගාණ අඩු වෙනවා. මේක නැති කරගන්නේ කොහොමද මේ ඉදිරි ගිවිසුමක් කරා? අපනයන කරුට මොකද්ද වෙන්න තියෙන්නේ? ඉදිරියේදී ඩොලර් ලැබෙන්න තියෙන්නේ. ඒ ඩොලර් ලැබුණාම රුපියල් කරන්න මොකද්ද එයා කරන්න ඕන? මේ ඩොලර් ටික විකුණන්නයි ඕන. කවදා හරි Tamanට ඩොලර් ලැබුණාම රුපියල් ගන්න නම් මේ ඩොලර් ටික විකුණන්න ඕන. විකුණලා රුපියල් මිලදී ගන්න. එහෙමනම් ඉදිරි කිවිසුමකට එකඟ වෙනවා නම් මොකද්ද කරන්න ඕන? මාස දෙකකින් සල්ලි ලැබෙනවා කියලා දන්නවා. එහෙමනම් මාසෙකින් කියලා නෙමෙයි මම පටන් ගත්තේ මාසෙකින් සල්ලි ලැබෙනවා කියලා දන්නවා. එහෙමනම් මේ අපනයන කරු බැංකුවක් එක්ක ඉදිරි ගිවිසුමකට එන්න ඕන මාසෙකින් ඒ නියමිත ඩොලර් ප්‍රමාණයක් බැංකුවට විකුණනවා කියලා. පැහැදිලිද? මොකද අපනයන කරුට තියෙන්නේ විදේශ මුදල් ලැබීමක්. ඒ ලැබෙන මුදල් විකුණලා තමයි යා දේශීය මුදල් ගන්න ඕන. එතකොට කවදා හෝ ඒ විදේශ මුදල් විකිණීමක් තමයි සිද්ධ කරන්න ඕන. එහෙමනම් අපනයන කරුවෙක් මොකද කළ යුත්තේ? තමන්ගේ විනිමය අනුපාතික නිරාවරණය ආවරණය කරගන්න ඉදිරි ගිවිසුමක් විකුණන්න ඕන. ඉදිරි ගිවිසුමක් විකුණනවා කියන්නේ ඒ කල්පිරණ දිනේදී විදේශ මුදල් විකුණන්න එකඟ වෙනවා. එහෙමනම් ආනයන කරුවෙක් මොකද්ද කරන්න ඕන? ආනයන කරුට තියෙන අවදානම මොකද්ද? රුපියල අව ප්‍රමාණය වීම. අදට වඩා ඩොලරයක මිල රුපියල් වලින් ඉහළ ගියොත් ඩොලරයකට රුපියල් 185 190 වුණොත් ඉදිරියේ දිනකදී ඩොලර් මිල දී ගන්න වැඩි රුපියල් ගාණක් ගෙවන්න වෙනවා. මොකද ආනයන කරුවෙක්ට තියෙන්නේ ගෙවීමක් කරන්න. ඩොලර් වලින් ගෙවීමක් කරන්න ඩොලර් මිල දී ගන්න. ඩොලර් මිල දී ගන්නකොට මිල ඉහළ ගිහිල්ලා නම් එතන අවාසියක් සිද්ධ වෙනවා. ඒ අවාසිය නැති කරගන්න නම් මොකද කරන්න පුළුවන්? මේ මාසේ හරි මාස දෙක හරි කවදා හරි ඒ ඉදිරි කාලය ඉවර වෙනකම් බලාගෙන ඉන්න නැතුව අද පුළුවන් ඉදිරි ගිවිසුමකට එළඹෙන්න. හැබැයි මොනවද කරන්නද? විදේශ විනිමය මිලදී ගන්න. ඩොලර් මිලදී ගන්න. එතකොට ආනයන කරුවෙක් තමන්ගේ තියෙන විනිමය නිරාවරණය ආවරණය කරගන්න. එහෙම නැත්නම් හෙජ් කරගන්න කරන්න ඕන මොකද්ද? ඉදිරි ගිවිසුමක් මිලදී ගන්න ඕන. ඒ කියන්නේ ඉදිරි ගිවිසුමකට එළඹෙන්න ඕන. ඉදිරියේ ඒ නියමිත දිනයේදී විදේශ මුදල් මිලදී ගන්න. ඔය විදිහට තමයි තමන් අපිට තියෙන එක්ස්පෝෂර් එකක්. එහෙම නැත්නම් විදේශ විනිමය සඳහා තියෙන නිරාවරණයක් ආවරණය කරගන්න. අපිට ඉදිරියේදී මිලදී ගන්න නම් තියෙන්නේ විදේශ විනිමය. එහෙම අවශ්‍යතාවයක් නම් තියෙන්නේ අපි ඉදිරි විනිමය අනුපාතික ගිවිසුමක් මිලදී ගන්න ඕන. අපිට තියෙන්නේ විදේශ මුදල් ලැබීමක්. එහෙමනම් අපි ඒ විදේශ මුදල් විකිණීමක් තමයි අපි කරන්න ඕන. ඒ විකිණීම කරන්න නම් තියෙන්නේ අපි අදත් දැනුත් කරන්න ඕන.
ෆෝවර්ඩ් එකක් එහෙම නැත්නම් ඉදිරි ගිවිසුමක් විකුණන එක. ඉදිරියේදී විකුණන්න පොරොන්දු වෙන එක. පැහැදිලිද? ඔය ටික තමා ඉදිරි විනිමය අනුපාතිකය යටතේ අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වුණේ. දැන් කොහොමත් අපිට තව වෙන මොකක්වත් සාකච්ඡා කරන්න වෙලාවකුත් නැහැ. වෙලාවත් හරි. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. නැත්නම් දැන් අපිට මේ සෙෂන් එක නවත්තන්න පුළුවන්.